ගරු කතානායකතුමනි ලංකාවේ මෑත ඉතිහාසය තුළ විශාල වශයෙන් ඉහළ ගොස් තිබූ වංචා හා දූෂණ සම්බන්ධයෙන් පරීක්ෂණ සිදු කළ යුතු බවටත් ඒ සම්බන්ධයෙන් වරදකරුවන්ට දඬුවම් ලබා දිය යුතු බවටත් ඔවුන් විසින් කොල්ල කන ලද මහජන ධනය නැවත අත්පත් කරගත යුතු බවටත් විශාල සංවාදයක් පසුගිය කාලයේ රට තුළ පැවතුණා. මේ කොතරම් බලවත් වීද යත් පසුගිය ජනවාරි මාස 8 ජනාධිපතිවරණ ඉලක්ක කරගනිමින් ප්‍රකාශයට පත් කළ මෛත්‍රී පාලනයක් දින 100කින් අලුත් රටක් මැතිවරණ ප්‍රකාශයේද පෙබරවාරි 5 වෙනි දිනට නියමිතව තිබුණේ පසුගිය කාලයේ සිදුවී ඇති මහා පරිමාණ දූෂණ සොයා බැලීම සඳහා විශේෂ විනිශ්චය සභා පත් කිරීම යන්නේ. කෙසේ වුවද නව ආණ්ඩුව යටතේද මෙම වංචා හා දූෂණ වලට එරෙහිව ප්‍රමාණවත් ක්‍රියාමාර්ග ගෙන නොමැති බවටත් සිදුවෙමින් ඇති විමර්ශන කටයුතු අපේක්ෂා කළ තරම් වේගයකින් ඉදිරියට නොවන බවටත් වර්තමාන ආණ්ඩුවටද දූෂණ පිළිබඳ ප්‍රබල චෝදනා එල්ල වී ඇති බවටත් ජනතාව තුළ ඇත්තේ බලවත් කනස්සල්ලකි. එමෙන්ම පසුගිය කාලයේ වංචා දූෂණ විමර්ශන කටයුතු වලට නිලධාරීන්ගේ හා දේශපාලකින්ගේ බලපෑම් සිදුවෙමින් තිබෙන බව පෙනෙන්නට තිබේ. විශේෂයෙන් ඇවන්ගාඩ් අවිගබඩා සහ නැව් පිළිබඳ පරීක්ෂණ කටයුතු වලදී මෙම තත්ත්වය පැහැදිලිව දක්වන්නට තිබිනි. මෙම තත්ත්වය තුළ වංචා දූෂණ සම්බන්ධ පරීක්ෂණ කටයුතු බලපෑම් වලින් තොරව සාධාරණ ලෙස සිදුවිය යුතු බවටත් ඒවාට සම්බන්ධ වරදකරුවන්ට එරෙහිව කඩිනමින් නීතිය ක්‍රියාත්මක යුතු බවටත් ඔවුන් විසින් කොල්ල කන ලද මහ ජන ධනය නැවත රට අත්පත් කරගතු බවටත් මේ ගරු සභාවට යෝජනා කර සිටිමි. ස්ථාවර නියෝගයේ 84/6 අධිකරණ විශේෂයකට භාජනව ඇති හෝ අධිකරණයේ තීන්දුව දීමට ඇති කිසිම කරුණක් ගැන කවර මන්ත්‍රීවරයෙකු විසින් හෝ සඳහන් නොකළ යුතුය. ඔබතුමාගේ අවධානය යොමු කරන්න කැමති ගාල්ල මහේස්ත්‍රාත් උසාවියේ බී වාර්තාවත් ඉදිරිපත් කළ තියෙනවා 32/528/2015 මේ අවන්ගාඩ් සිද්ධිය සම්බන්ධ ඊළඟ දිනය 2016 පෙබරවාරි 25 වෙනිදා. ඉතින් මම ඔබතුමාගේ අවධානය යොමු කරනවා පාර්ලිමේන්තු නීති රීතිවලට පැටහැණි කියලා අපි විශ්වාස කරනවා. මොකද අධිකරණයේ නඩුවක් තියෙනවා මම මේක ගැන හොයලා බැලුවා. විශේෂයෙන්ම මනි ලොන්ඩරින් මුදල් විසුද්ධිකරණය සම්බන්ධයෙන් බලවත් සාක්ෂි තියෙනවා. එම නිසා මම ගරු කතානායකතුමනි අපි මේක පාර්ලිමේන්තුවේ විවාද කිරීම ඒ සියලු දෙනාටම අගතියට හරියට. ඔව් බොහෝ අයට අගති සිද්ධ වෙන බව මම දන්නවා කතානායකතුමනි. මෙතෙන්දි මමත් මේක අධ්‍යයනය කළා. කියන්න කරු ගන්නකොත් ඒ කියන්නේ මම දන්නවා ගරු කතානායකතුමනි බොහෝ අයට අගතියින් සිද්ධ වෙන බව. හැබැයි මා මේ කතා කරන්නේ මේ රටේ ජනතාවට සිද්ධ වෙච්ච අගතිය පිළිබඳව. අපි මේ පාර්ලිමේන්තු අවධානය යොමු කළ යුතු වන්නේ තනි පුද්ගලයාගේ අගතීන් පිළිබඳව නෙවෙයි මහජනයාගේ දේපල කෝටි ප්‍රකෝටි ගණන් අහිමිවීම පිළිබඳව ඇති වී තිබෙන අගතිය මේ පාර්ලිමේන්තුවේ සාකච්ඡා කළ යුතුයි. ඇවන්ගාඩ් සිදුවීමේදී දැනට අධිකරණයට ගාලු මහේස්ත්‍රාත් අධිකරණයේ තියෙන ගරු සභාපතිතුමනි ගාල්ලේ OIC මහත්මයා විසින් පාවෙන අවිගබඩාවක් පැවැත්වීම පිළිබඳ ඉදිරිපත් කළ තිබෙන පැමිණිල්ලට අදාළ නඩුව. කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට ගරු කතානායකතුමනි නීතිපතිවරයා විසින් වාර්තාවක් ඉදිරිපත් කරලා කිව්වා තව දුරටත් අපරාධමය නඩුවක් අපරාධමය පරීක්ෂණයක් පැවරීමට මේ ඇවන්ගාඩ් සිදුවීම හරහා නැහැ. ඒ නිසා සිදු කළ යුතු වන්නේ මුදල් විසුද්ධිකරණය පිළිබඳව මුදල් විසුද්ධිකරණ පනත අනුව හෝ අල්ලස්සෝ දූෂණ කොමිසම සභාව අනුව ඉදිරියට ක්‍රියාත්මක වීමයි. ඒක ඉදිරියට ක්‍රියාත්මක වීමට තිබෙන දෙයක්. මහේස්ත්‍රාත් අධිකරණයට ගිහිල්ලා නීතිපතිවරයා පැහැදිලිව කිව්වා අපරාධමය නඩුවක් පවත්වාගෙන ඉඩ නැහැ කියලා. ඒ නිසා ඒ පිළිබඳව නඩුවක් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණේ නැහැ. ඒ නිසා මේ වාජන වෙලා තිබෙන විෂය මා මේ සාකච්ඡා කරන විෂය පිළිබඳව කිසිසේත්ම අධිකරණේ විභාග වෙමින් තිබෙන කරුණක් නෙවෙයි ගරු කතානායකතුමනි. This is not a matter. This is not a matter that is sub judice. When a B report is filed in court, that doesn't mean that the matter is pending adjudication. If there is a case that has started, a court case that has started, the matter is pending adjudication. It is only then that the Parliament refrains from going into the matter. A B report is not a matter that can be said to be before court for adjudication, and even previously
there have been rulings from your chair that a B report does not necessarily mean that a matter is sub judice, and this is, I concur with the Honourable Anura Kumara Disanayaka. This is a matter that is of great public importance, and this must be debated. Thank you. දැන් මේ කරුණ ගැන මමත් අධ්‍යයනය කළා. මේ සාමාන්‍ය මේ යෝජනාව වැවෙලා තින්නේ දූෂණ අනිකුත් කටයුතු සම්බන්ධයෙන්. ඒ නිසා එක මෙතන එක පැරග්‍රාෆ් එකක් තියෙනවා විශේෂයෙන්ම ඇවන්ගාඩ් අවි ගබඩාසා නැව පිළිබඳ පරීක්ෂණ කටයුතු වලදී මෙම තත්ත්වයේ පැහැදිලි දක්ෂණ ලැබුණේ. එච්චර හිත තියෙන අනික ඔක්කොම තියෙන්නේ දූෂණ සම්බන්ධයෙන්. ඒ නිසා 84 6 මේකට අවුට් කළ අනික සියලු දෙයක් සාකච්ඡා කිරීමට අවසර දෙන්න පුළුවන්. නායකතුමනි මම උත්සාහ කරන්නම් ඇවන්ගාඩ් ගනුදෙනුවේදී අධිකරණයේ පිළිබඳවත් අධිකරණ ඇමතිතුමා පිළිබඳවත් සඳහන් නොකර ඉන්න. උසාවියේ තියෙන හින්දා ඒක නෙමෙයි යටත්ව මම අවසර දෙන්න ගරු මන්ත්‍රීතුමා. තව අවශ්‍ය නම් ගරු කතානායකතුමනි ගාලු දිස්ත්‍රික්කයේ එක්සත් ජාතික පක්ෂ නායකයා ගැනත් කතා නොකර ඉන්න. මේ අපි මේක ගැන නෑ මම කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා. කියාපු තියෙන කටයුතු කරා. නෑ මම කියන්නේ එහෙම ප්‍රශ්නයක් තියෙනවනේ අපි එහෙම එකඟතාවයකට එමු. ගාලු දිස්ත්‍රික් නායකයා ගැන කතා කරන්නේ නෑ. ඔය අධිකරණ අමාත්‍ය ගැන කතා කරන්නෙත් නෑ. ඉස්සලා පොලිස් බාර හිටපු ඇමතුමා ගැන කතා කරන්නෙත් නෑ. දැනුත් ඉන්න. ඕනනම් එහෙම එකඟතාවයකට එමු. මොකද අගතියක් සිද්ධ වෙනවා මගේ මුහුණ ඉස්සරහා දිහා බලාගෙන අමාරුයි සමහර ඒවා කියන්න. මොකද එළිය අපිට හම්බ වෙනවනේ. ආයේ මෙතන මෙහෙම බලාගෙන කියන්නත් වෙලා තියෙනවා. නමුත් කමක් නැහැ. ඒ ගැන මම ප්‍රවේශමෙන් කතා කරන්න ගරු කතානායකතුමනි ඔබතුමා ලබා දීපු උපදෙස් අනුව. ගරු කතානායකතුමනි මේ වංචා දූෂණ පිළිබඳව විශේෂයෙන්ම වැඩිපුර සාකච්ඡාවට බඳුන් වුණේ මීට දශක දෙක තුනක කාලයක සිට. 1994 මැතිවරණයේදී අපිට මතකයි ඒ මැතිවරණ වේදිකාවේදී සාකච්ඡාවට බඳුන් වුණා පුත්තලම් දිස්ත්‍රික්කයෙන් පොල් අක්කර 2ක් මිලදී ගැනීම පිළිබඳව එක්සත් ජාතික පක්ෂයේ හිටපු අමාත්‍යවරයෙකු. ඒ වගේම හිඟුරාණ සීනි කර්මාන්තශාලාව විකුණන්නේ 1977 94 එක්සත් ජාතික පක්ෂ රජය සීනි ගබඩාවේ තිබුණු සීනි තොගයටත් වඩා අඩු වටිනාකමකට තමයි හිඟුරාණ සීනි කර්මාන්තශාලාව වික්කේ. හිඟුරාණ සීනි කර්මාන්තශාලාව ගන්නකොට එහි ගබඩාවේ තිබුණු සීනි තොගය බැලුවා නම් එය කර්මාන්තශාලාවේ මිලටත් වඩා ගබඩාවේ සීනි තොගයේ මිල වැඩි වෙලා තිබුණා. ඒ නිසා 1994 වේදිකාවේදී මේ වංචා දූෂකයන්ට දඬුවම් ලබා දිය යුතු බව ප්‍රකාශයටපත් වුණා. එතෙන්දී මට මතකයි චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය කිව්වා මේ මහජනයාගේ දේපල හොරකම් කරන ලද අය නාස්ති කරන ලද අය ගෝල්පේස් පිට්ටනියට අරන් ගිහලා එල්ලනවා කිව්වා. අම ගන්නවා කිව්වා. අපිත් ගරු කතානායකතුමා හවසට ඉඳ හිට ගිහිල්ලා බලාගෙන හිටියා එක හොරෙක්වත් ගෙනලා හැම ගහයිද කියලා. හැබැයි සිද්ධ වුණේ මොකද්ද? හොරෙක් හැම ගහනවා වෙනුවට සිද්ධ වෙච්ච දේ තමයි ඒ ආණ්ඩුවට ටෙලිකොම් ගනුදෙනුව පිළිබඳ විශාල විවාදයක් මේ පාර්ලිමේන්තුවේ තිබුණා. තවක්කාල් වරුන්ට සිමෙන්ති කම්බල විකිණීම පිළිබඳ විශාල විවාදයක් මේ පාර්ලිමේන්තුවේ තිබුණා. ගෑස් කර්මාන්තශාලාව සෙල් සමාගමට විකිණීම පිළිබඳව විශාල විවාදයක් මේ පාර්ලිමේන්තුවේ තිබුණා. මේ වාහන සංස්ථාව විකිණීම පිළිබඳව විශාල විවාදයක් මේ පාර්ලිමේන්තුවේ තිබුණා. මේ අසබඩ මේ දියවන්නාවේ ආසන්න ඉඩම් පෞද්ගලික සමාගම් වලට විකිණීම පිළිබඳව විශාල ආందోලනයක් තුඩු දීලා තිබුණා. ඒ නිසා වංචනිකයන් හැම ගහන්න වංචනිකයන් එල්ලන්න ගෝල්පේස් පිට්ටනිය තියලා හැම ගහලා එල්ලන්න බලාගෙන පුටු ආණ්ඩුව බැහැලා ගියේ මහා බරපතල ගණේ වංචා දූෂණ චෝදනා එල්ල වෙලා. 2001 එක්සත් ජාතික පක්ෂ මැතිවරණ වේදිකාවේදී මේවා බරපතල කරුණු බවට පත් වුණා. හැබැයි මොකද සිද්ධ වුනේ? 2001 2004 කාලේ එක්සත් ජාතික පක්ෂ රජයේ ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව විකිණීමේදී ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව වික්කේ 2003 මාර්තු මාසයේ 28 වෙනිදා. 2003 මාර්තු මාසයේ 28 වෙනිදා ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව වික්කේ ජිබෝල්ටහි පිහිටපු සමාගමකට. හැබැයි ඒ සමාගම පිහිටුවේ අප්‍රේල් මාසයේ 1 වෙනිදා. මාර්තු මාසයේ 28 වෙනිදා විකුණනකොට එහෙම සමාගමක්වත් තිබ්බේ නැහැ. ඒ තරම් දූෂණ වලට නැවත 2001 2004 පාලනය යොමු වුණා. මැරයින් සර්විස් එක නැවතෙල් තෙල් සංස්ථාව සතුව තිබුණ ඉතාමත් වැදගත් අංශය නැවතෙල් අංශය. ඒක මැරයින් සර්විස් කියලා පෞද්ගලික සමාගමක් බවට පත් කරලා වික්කා වරායේ තිබුණු තෙල් ටැංකිය 8යි ඒ වරායට අයිති තිබු ඉඩම් අක්කර 8කුයි රූඩ් 4ක් වික්කා. වික්කේ කරු කතානායකතුමනි මිලියන 1100ට. හැබැයි තෙල් ටැංකිය 8 ගණනය කරා මිලියන 1100ට. ඉඩමත් ගණනය කරා මිලියන 1100ට. අන්තිමට බලනකොට මොකද වෙලා තිබෙන්නේ? භාණ්ඩාගාරයට එන්න ඕන මිලියන 2200ක්. ඉඩමට මිලියන 1100යි තෙල් ටැංකිය වලට මිලියන 1100යි මිලියන 2200ක් භාණ්ඩාගාරයට එන්න ඕන. හැබැයි භාණ්ඩාගාරයට ආවේ 1 මිලියන 1100යි. සල්ලි දික් කරලා තෙල් ටැංකි ටික ගත්තා. සල්ලි දීලා ඉඩම ගත්තා.
මේ විදිය බරපතල වංචා ගනුදෙනුන් වලින් හවුල් වෙලා තමයි 2004 තමුන්නාන්සලාගේ ආණ්ඩුව බැහැලා ගියේ. ඒ වෙලාවේදී ශ්‍රේෂ්ඨාධිකරණයට සිද්ධ වුණා මැරයින් සර්විස් එක විකිණීම පිළිබඳ නැවත නඩු තීන්දුවක් දීලා රජයට පවර ගන්න. ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව වාසුදේව නානායක්කාර මහත්මයා ඇතුළු මේ රටේ බොහෝ පිරිසක් අධිකරණයට ගිහිල්ලා ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව නැවත ජනතාව වෙත පවර ගන්න සිද්ධ වුණා. ඒ නිසා වංචා දූෂණ පිළිබඳ සාකච්ඡාවට බඳුන් කරලා 2001 බලයට පත්වෙච්ච තමුන්නාන්සලා යලි ඒ පීල්ලෙමේ ඒ ගමනේම දිගින් දිගටම ගමන් කරමින් තිබුණා. ඊට පස්ව කරු කතානායකතුමනි වංචාව දූෂණයේ නාස්තිය පිළිබඳව වැඩිම සාකච්ඡාවට බඳුන් වුණු වැඩිම ආందోලනයට තුඩු දුන්නු වැඩිම අවධානය ලක් කරපු මැතිවරණය තමයි 2005 මැතිවරණය. ඒ කොච්චරද කියනවනම් මෛත්‍රීපාල සිරිසේන මහත්මයා තමන්ගේ වේදිකාවේදී කිව්වා ඔහු ජනාධිපතිතුමාට පස්සේ එයාපෝට් එක වහනවා කිව්වා. ඒක කිව්වා. 2015 ජනාධිපතිවරණයේදී. එතුමා කිව්වා මේ එයාපෝට් එක වහනවා කිව්වා. පස්සේ එතුමා ඒකට වෙන විරෝධ වෙනකොට නෑ එහෙම නෙවෙයි කිව්වේ කියලා කිව්වා. හැබැයි එතුමා කිව්වා ගුවන් තොටුපළ වහනවා කිව්වා. ඒකේ අර්ථය තිබුණේ ගුවන් තොටුපළ වහනවා කියන එක නෙවෙයි. මේ වංචනිකයන්ට පැනලා යන්න, මේ වංචනිකයන්ට හැංගෙන්න කිසිසේත්ම ඉඩ ලබා නොදෙන බව තමයි එතුමා ඒ අවස්ථාවේදී ප්‍රකාශ කරේ. ඒ වගේම තමයි දිනසිය වැඩපිළිවෙලේදී තමුන්නාන්සලා දැම්ම පෙබරවාරි මාසයේ 5 වෙනිදාට ඇතුළත් කරන වැඩසටහන හැටියට දැම්මා මෙන්න මෙහෙම ගරු කතානායකතුමනි. ඒකෙදි කිව්වා වංචා දූෂණ පසුගිය කාලයේ සිදුවී ඇති මහ පරිමාණ දූෂණ සොයා බැලීම සඳහා විශේෂ විනිශ්චය සභා පත් කිරීම කියලා. කවදද මේක කරන්න ඕන? පෙබරවාරි මාසයේ 5 වෙනිදාට. පෙබරවාරි මාසයේ 5 වෙනිදාට කරන්න ඕන දිනසිය වැඩසටහන අනුව මේ කමිෂන් සභාව ස්ථාපිත කිරීම. නමුත් අද නොවැම්බර් මාසයේ ගත වෙමින් තිබෙනවා මෙවැනි පත් කිරීමක් සිද්ධ කරලා නැහැ. පසුගිය අගෝස්තු මාසයේ මැතිවරණය තමුන්නාන්සලා කිව්ව මොකද්ද? වර්තමානයේ පවතින අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිසම ජාත්‍යන්තර වශයෙන් පිළිගත් දූෂණ විරෝධී පිළිවෙත් වලට අනුව අධිබලති ස්වාධීන දූෂණ මැඩ පැවැත්වීමේ කොමිසම සභාවක් ස්ථාපිත කරන්නෙමු. විශේෂයෙන්ම හොංකොන්හි දූෂණ විරෝධී කොමිසම හා එක්සත් රාජධානිය බරපතල වංචා විමර්ශන කාර්යාංශයේ මේදී ආදර්ශයට ගනු ඇත. හොංකොන් වල එකක් තියෙන විදියට, එංගලන්තේ තියෙන විදියට මේ රටේ වංචා දූෂණ පිළිබඳ විමර්ශන කොමිසම සභාවක් ස්ථාපිත කරනවා කියලා තමුන්නාන්සලා පහුගිය මැතිවරණයේදී කිව්වා. ඒ වගේම අපරාධ මගින් රැස් කරලද ධනය නැවත අත්පත් කර ගැනීමේ නීති ප්‍රමුඛත්වයේදී කටයුතු කරන්නෙමු. තමුන්නාන්සලා මොකද්ද කිව්වේ? අපරාධ එක්රැස් කරගෙන තියෙන ධනෙ නැවත අත්පත් කරගන්න ප්‍රමුඛතාවයක් දීලා කටයුතු කරනවා කියලා කිව්වා. දැන් මැතිවරණ දෙකකදී තමුන්නාන්සලාට ජනාධිපතිපතිව මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට වාඩි වෙන්න. මේ පාර්ලිමේන්තුව තමුන්නාන්සලා ආණ්ඩු පැත්තේ වාඩි වෙන්න. තමුන්නාන්සලාට මේ රටේ ජනතාව දීපු ජනවරම මොකද්ද? තමුන්නාන්සලා පිටපස්සට තිබෙන බලය මොකක්ද? ඒ අන්කවරක්වත් නෙවෙයි. ජනතාවගේ විශාල බලාපොරොත්තුවක් තිබුණා මේ වංචනිකයන්ට දූෂිතයන්ට දඬුවම් ලබා දීමත්, ඔවුන් නීති හමුවට පැමිණීමත්, එම දේපල යලි මහ ජනතාව වෙත අත්පත් කර ගැනීම. මේ තමයි ප්‍රධාන බලාපොරොත්තුව බවට පත් වී තිබුණේ. හැබැයි ගරු කතානායකතුමනි දැන් සිද්ධ වෙමින් තිබෙන්නේ මොකක්ද? ඒවා එසේ තිබියදී තමුන්නාන්සලාගේ ආණ්ඩුවට මෑත කාලේ මහ බැංකුවේ බැඳුම් කර පිළිබඳව විශාල ගනුදෙනුවක චෝදනාවන් එල්ල වී තිබෙනවා. ඒ පිළිබඳ පාර්ලිමේන්තුවේ කෝප් සභාව විසින් ඉදිරිපත් කළ වාර්තාව අද පාර්ලිමේන්තුව හැමෙවත් නැති වෙන තත්ත්වයක් ඇති වෙලා තිබෙනවා. නැවත පාර්ලිමේන්තු කෝප් සභාවට පැවරලා තිබෙන ගරු කතානායකතුමනි බැඳුම් කර වංචාව පිළිබඳ පරීක්ෂණ පවත්වන්න. ඒ විතරක් නෙවෙයි ජනපති අගමැති ඇතුළු ඇමති මණ්ඩලයට එරෙහිව මූලික අයිතිවාසිකම් පෙස්සමක් ගොනු වෙලා තිබෙනවා ගල්ලංගුරු ටෙන්ඩරයක් පිළිබඳව. මේ ගල්ලංගුරු වලින් එක කාලෙක හිටපු පාලන අධිකාරී විවිධ වමනාවන් සන්තර්පණය කළද කණ්ඩායමක් තමයි මේ ගල්ලංගුරු මාෆියාවේ යෙදিলা තිබුණේ. අද තමුන්නාන්සලා නැවත ඒවට අවතීර්ණ වෙමින් තිබෙනවා. ඒ විතරක් නෙමෙයි වංචාවේ දූෂණයේ යෙදුණු අය නීති හමුවට පමුණුවනවා වෙනුවට තමුන්නාන්සලා ඒගොල්ලන්ගේ ආරක්ෂකයන් බවට පත් වී තිබෙනවා. එවන්ගාඩ් ගනුදෙනුවේදී ගරු කතානායකතුමනි මා පරීක්ෂණය ගැන කියන්නේ නැහැ. හැබැයි ඒ ගනුදෙනුව ආරක්ෂා කරන්න ආණ්ඩුවේ ඇමතිවරු මැදිහත් වුණා. ඒ ගනුදෙනුකරුවන් ආරක්ෂා කරන්න ආණ්ඩුවේ කණ්ඩායම මැදිහත් වුණා. මම කියනවා ගරු කතානායකතුමනි ජනවාරි මාසේ 10 වෙනිදා එවන්ගාඩ් අධිපති නිස්සංක සේනාධිපති ජනාධිපති මුණ ගැස්සුවා. මා දන්නේ ජනාධිපතිතුමා එතකොට දිනුවා විතරයි සුබ පතන් දෙනවා කියලා. හැබැයි ජනවාරි මාසේ 10 වෙනිදා 9 වෙනිදා තමයි එවන් ජනාධිපතිතුමා දිවුරුම් දෙන්නේ. එතුමා 10 වෙනිදා මුණ ගැහෙන්නේ කවුද? එවන්ගාඩ් අයිතිකරුවා. මුණ ගැස්සන්නේ කවුද? වජිර අබේවර්ධන අමාත්‍යවරයා. මේක ඇත්ත කතාව. තමුන්නාන්සලා කියන්නේ මේව යටපත් කරන්න ඉඩ දෙන්න ඕන කියලා මේ රටේ. තමුන්නාන්සලා නැහැ කියන පොළොව නැගිටලා 10 වෙනිදා බලන්න ගිහිල්ලා ජනාධිපති මුණ ගැසිත් තැන්වල තියෙන කැමරාවල පද්ධතිවල සඳහන් වෙලා ඇති. ඒ නිසා ගනුදෙනුකරුවන් ආරක්ෂා කරන ක්‍රියාමාර්ගවල තමුන්නාන්සලා අවතීර්ණ වුණා. ෆයිල් හංගන්න පටන් ගත්තා. නිලධාරීන් බියවද්දන්න පටන් ගත්තා. විවිධ ක්‍රියාමාර්ග හරහා අඩපණ කරන්න පටන් ගත්තා මේ වංචනිකයට දඬුවම් දෙන ක්‍රියාමාර්ග. ඒ නිසා තමුන්නාන්සලාගෙන් මම අහන්නේ
වංචනිකයන්ට දූෂිතයන්ට දඬුවම් ලබා දෙන්න කටයුතු කරනවා කියලා පොරොන්දු වෙලා ආපු ආණ්ඩුව අද වංචනිකයන්ගේ ආරක්ෂකයන් බවට පත් වී තිබෙනවා. මේ අද ඇමති මණ්ඩලේ බහුතරය ප්‍රමාණයක් ඉන්න වංචා දූෂණ පහුගිය කාලේ වංචා දූෂණ වලට හවුල්ලුත් එයට අමාත්‍ය දුර ලබා දීලා තිබෙනවා. එතනෝල් හවුල් කරුවන් පසුගිය මැතිවරණ ව්‍යාපාර එතනෝල් ව්‍යාපාර පිළිබඳව විශාල ආందోලනයට තුඩු දුන්නා. එතනෝල් කන්ටේනර් කැඳවීම පිළිබඳව එතනෝල් අයට දඬුවම් ලබා දීම පිළිබඳව ගරු කතානායකතුමා විශාල සංවාදයක් මේ පාර්ලිමේන්තුවේ තිබුණා. හැබැයි එතනෝල් ව්‍යාපාරේ ප්‍රධාන හවුල්කරුවන් අද තමුන්නාන්සේලාගේ නියෝජ්‍ය ඇමතිවරු අපේ රටේ කුඩු ව්‍යාපාරය පිළිබඳව විශාල ආందోලනයක් තුඩු දීලා තිබුණා හවුල්කරුවන් පිළිබඳව. මීගමු එක්තරා තැනකට ගිහිල්ලා ඔහු පළාත් සභා ඇමතිවරයෙක් ඉන්න කාලේ නාකොටික්කෙන් ගරු කතානායකතුමනි කුඩු වටලනවා. පළාත් සභා ඇමතිවරයෙක්ගේ ගෙදර නාකොටික් එක යන්න ගරු කතානායකතුමනි නිකන් යන්නේ නැහැ. ඔහු ඊටමත් බල ඔබ දන්නවා. නාකොටික්කෙන් ඔබතුමාලගේ නියෝජ්‍ය ඇමතිවරයෙක් ඉස්සරහ පුටුව බලන්න මගෙන් අහන්න එපා කවුද කියලා ලැජ්ජයි. පිටිපස්සට වෙලා වාඩි වෙලා ඉස්සරහ පුටුව තියාගෙන ඉස්සරහ වාඩි කරගෙන පස්සට වෙලා වාඩි වෙලා මගෙන් අහනවා කවුද කියලා. අයියෝ ලැජ්ජයි. හරිද? ගරු කතානායකතුමනි මම මේ කියන්නේ ඒ මීගමුවේදී ඒ ගෙදර ගියාට පස්සේ නාකොටික් එකෙන් හිටපු පළාත් ඇමතිවරයෙක්ගේ ගෙදර ගිහිල්ලා කුඩු අල්ලන්නේ නිකන් නෙවෙයි. තොරතුරු හොඳට තියෙන්න ඕන. ගමේ කසිප්පු අල්ලන සිරිපාල ගෙදර පනින පොලිසිය ඕන තරම්. හැබැයි පළාත් ඇමතිවරයෙක්ගේ ගෙදරට පනින්න නම් සාධක තොරතුරු සත්‍ය සහිතව තිබෙන්න ඕන. ඒ නිසා තමයි නාකොටිකෙන් ගෙදර ගියේ. නාකොටිකෙන් ගෙදර ගිහලා ටික වෙලාවකදී මොකද වුනේ? හිටපු ජනාධිපතිවරයා ගුවන් යානෙන් ගිහිල්ලා බැස්සා ඒ ගෙදර. ගිහලා බැලලා බදාගත්තා. බදාගෙන පෙන්නපු සංඥාව මොකද්ද? නාකොටික් එකට දීපු සංඥාව තමයි අල්ලන්න එපා මේවා අපේ හවුල් බඩු කියලා. නෝ අපි එකට කරන බිස්නස් කියලා. දැන් එහෙම තමයි මැතිවරණ වේදිකාවේ කතා කරේ. ඒක තමයි ඉතිහාසය. හැබැයි අද තමුන්නාන්සේලාගේ ආණ්ඩුවේ නියෝජ්‍ය ඇමතිවරු ඒගොල්ලෝ. තමුන්නාන්සේලා කියන්නේ කුඩු වලට හවුල්ුණු, එතනෝල් ව්‍යාපාර වලට හවුල්ුණු, වංචනිකල් කේව වලට හවුල්ුණු විශාල ප්‍රමාණයක් තමුන්නාන්සේලාගේ ආණ්ඩුවේ ඇමතිවරු බවට පත් වෙලා තිබෙනවා, නියෝජ්‍ය ඇමතිවරු බවට පත් වෙලා තිබෙනවා. ඉතින් අපි අපේක්ෂා කරන්නේ මේ ආණ්ඩුවේ වංචනිකයන්ට දූෂිතයන්ට දඬුවම් ලබා දෙවිද කියලා. සියතින් තමන්ගේ ගෙලට වෙලා දාගනී කියලා අපි කල්පනා කරන්නේ නේ. නිසා තමුන්නාන්සේලාද වංචනිකයන් ආරක්ෂා කරනවා විතරක් නෙවෙයි වංචනිකයන්ගේ පාලනයක් බවට පත් වෙලා තිබෙනවා. වංචනිකයන්ගේ මෙහෙවීමක් බවට තමුන්නාන්සේලාගේ පාලනය පත් වෙමින් තිබෙනවා. මා ගරු කතානායකතුමනි එකින් එක කියන්නම්. මේ රටේ මහජනයාගේ දේපල කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරපු විදිය මේ සාමාන්‍ය ධනෙ නෙවෙයි. අපේ ගමේ ඈත ඉස්පිරිතාලේ ඉන්න ගොවි අම්මා තාත්තා කෙනෙකුට ඈත ගම්මක ඉන්න ගොවි අම්මා තාත්තා කෙනෙකුට ඉස්පිරිතාලෙට ගියොත් බෙහෙත් පෙත්ත නැහැ. පාසලේ අපේ රට මේ දුවා දරුවන්ට ඉංග්‍රීසි ගුරුවරයා නැහැ. පිට්ටනිය සුද්ධ කරගන්න සල්ලි නැහැ. ලැබ් එකේ පරීක්ෂණ කරන්න උපකරණ ටිකක් නැහැ. මේ මහජනයාගේ ධනෙ අපේ රටේ ඈත ගොවි අම්මා තාත්තා කෙනෙකුට තමගේ කනර්ග ටික උගස්සලා බේරගන්න විදියක් නැහැ. තමගේ ජීවිතේ පවත්වාගෙන තරම් ආදායමක් නැහැ. අපේ රටේ විශාල මහ ජනතාවක් අතිශය පීඩාවට පත් වෙලා තිබියදී ඉතා කුඩා හවුල්කාර කණ්ඩායමක් ඒක ඇතුළේ ඉන්න දේශපාලකීන් ඒක ඇතුළේ ඉන්න නිලධාරීන් ඒක ඇතුළේ ඉන්න ඩීල් කරුවන් ඒක ඇතුළේ ඉන්න හවුල් දේශපාලකීන් නිලධාරීන් ඩීල් කරුවන් කීප දෙනෙක් මේ රටේ මුළු සාරේ මුරාගෙන කනවා. පෞගේ කාලේ විශාලටම මගේ නැගුම පිළිබඳව මහා මාර්ග පිළිබඳව විවිධ ඉදිකිරීම් පිළිබඳව ප්‍රධාන ඩීල් කරුවා බවට පත් වුණේ කවුද? ත්‍රිකුමාර නඩේෂන්. තමුන්නාසලා දන්නවා. ඔහු තමයි මේ පාර්ලිමේන්තුවේ ප්‍රධාන ඩීල් කාරයෙක් හැටියට සාකච්ඡා වුණා. හැබැයි මම අහනවා ජනවාරි මාසේ 9 වෙනිදා පාන්දර එතකොට විපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා ජනාධිපති මන්දිරයට මහින්ද රාජපක්ෂ මහත්තයා හම්බෙට ගිය කාත් එක්කද? ඒ පාර්ලිමේන්තුවට කියන්නේ ඔහු ජනාධිපති මන්දිරයට ගියේ තිරුනඩේෂන් එක්ක පාන්දර 3:00ට. ඒතර අපි කියන්නේ තිරුනඩේෂන්ට දඬුවම් ලබා දෙවි කියලා. ප්‍රභාත් නායක කරලා කොහෙද ඉන්නේ? ලංකාවේ ප්‍රධාන ඩීල් කරුවන් තමුන්නාන්සලත් එක්ක අද පෙළ ගැහිලා තිබෙනවා. ඒතකොට දේශපාලකීන් තමුන්නාන්සලත් එක්ක ඩීල් කරුවන් තමුන්නාන්සලත් එක්ක නිලධාරීන් මංගල සමරවීර ගරු එමතුමා ගෙවුව කළුපොත කියලා. කළුපොතේ අංක 1 කවුද? මට කියන්න. කළුපොතේ අංක 1 නම කවුද? ජනාධිපති ලේකම්. දැන් තමුන්නාන්සේ ගැහුවා නිලධාරීන් දේශපාලකින්ගේ නම් පොතක් ගැහුවා. කළුපොත කියලා එක නම් කරා. ඒ කියන්නේ කළු ආර්ථිකයක් මෙහෙවපු, කළු සෙවණැලි පතුරවපු, රටේ ආර්ථික විනාශ කරපු නිලධාරීන් කණ්ඩායමක නාම ලේඛනයක් ගැහුවේ නෑ ලිව්වා. print කරේ නෑ මම දන්නවා. ජනාධිපතිවරණයේදී නිල රාජකාරිය නොකර දේශපාලනයට සම්බන්ධ වෙච්ච නිලධාරීන්. හරි හරි. ඒකට දේශපාලනට කියලා කිව්වේ මෛත්‍රීපාල මහත්මයාගේ දේශපාලනට නෙවෙයි මහින්ද රාජපක්ෂ මහත්මයාගේ දේශපාලනට. හරි. ඒකට ගැහුවා කළු පොත. ඔව් කළුපොතේ අංක 1 වර්තමාන ජනාධිපති ලේකම්. ඔබතුමා දන්නවා. හරිද? දැන් ඉස්සර හොඳට ඔබතුමා දන්නවා. දැන් දන්නේ නැහැ. ඔක තමයි තියෙන ප්‍රශ්නේ.
ඕකම තමයි මේ අමතකයි. ඒකම දැන් තමයි මතුවලා තියෙන ප්‍රශ්න කරු කතානායකතුමනි. එනිසා කළු පොත මේ පාර්ලිමේන්තුවට සභාගත කරන්න කියලා මම එමුතුමන් ඉල්ලා හිටනවා. ඒතකොට බලා ගන්න පුළුවන් මේ කළු මූණු කවුද? මේ කළු ව්‍යාපාරිකයින් කවුද? මේ කළු නිලධාරීන් කවුද කියලා මේ රට දැනගන්න පුළුවන්. ඒ නිසා ගරු මංගල සමරවීර ඇමතුමා විසින් එතුමාගේ එතුමාගේ කාර්ය මණ්ඩලය විසින් සකස් කළාද කළු පොත මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරාවි කියලා මම බලාපොරොත්තු වෙනවා. හරි ඒක තමයි ඉදිරිපත් කර රට දැනගන්න ඕන ඒවා. ඒ නිසා කරු කතානායකතුමා මම කියමින් ආවේ. ඒ නිසා දැන් මේ අපේ රටේ සාරය උරා ගන්නා දේශපාලන කණ්ඩායමක්, නිලධාරි කණ්ඩායමක්, ඩීල් කරුවන්ගේ කණ්ඩායමක් නැවත තමුන්නාසලගේ ආණ්ඩුව යටපත් කරගෙන තිබෙනවා. නැවත ආණ්ඩුව යටපත් කරගෙන තිබෙනවා. ඒ නිසා තමයි මේ ඇති වී තිබෙන මහා පරිමාණ වංචා දූෂණ පිළිබඳව මේ ගැටලුව මතුවලා තිබෙන්නේ. මේ පිළිබඳව පරීක්ෂණ කරන්න කරු කතානායකතුමනි මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාශ කොට නැගුවා. අල්ලස්සෝ දූෂණ කොමිසම සභාව තිබෙනවා. ඒ වගේම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තිබෙනවා. ජනාධිපතිවරයා විසින් පිහිටෙව්වා මහා පරිමාණ වංචාවන් පිළිබඳ සෙවීමේ ජනාධිපති විමර්ශන කොමිසම සභාව. දැන් ආයතන 4කින් මේ පරීක්ෂණ සිද්ධ වෙනවා. අල්ලස්සෝ දූෂණ කොමිසම සභාව අපිට පිළිගන්න පුළුවන්. සැලකිය යුතු කාලයක් යනවා ඒකේ පරීක්ෂණ ඉස්සරහට යන්න. ඒ වෙන මොකුත් නිසා නෙවෙයි. අල්ලස්සෝ දූෂණ කොමිසම සභාවේ මුළු බලයම තිබුණ කොමසාරිස්වරු අතේ නිසා ඒ කොමසාරිස්වරු හිටියේ පහුගිය කාලේ හිටපු කොමසාරිස්වරු. ඒ නිසා ඒකට යම් පරිපාලන බාධාවක් ඇති වෙලා තිබුණා. ඒ නිසා අල්ලස්සෝ දූෂණ කොමිසම සභාව පැත්තෙන් රටටත් කියලා තිබුණා. මේ නව කොමිසම් සභාවක් පත් කිරීමකින් තොරව මේ පරීක්ෂණ ඉස්සරහට ගෙන යන්න බෑ කියලා. පසුගිය 9 වෙනිදා විධායක ජාතික ව්‍යවස්ථා සභාව විසින් අල්ලස්සෝ දූෂණ කොමිසම සභාවේ නව කොමසාරිස්වරු පත් කරලා තිබෙනවා. අපි බලාගෙනමු අල්ලස්සෝ දූෂණ කොමිසම සභාවේ ක්‍රියාකාරීත්වයේ ශක්තිමත් වේවිද කියලා. හැබැයි මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසය මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාස සක්‍රියව ක්‍රියාත්මක වුණා. බැසිල් රාජපක්ෂ අමාත්‍යවරයා ලංකාවට ඇවිල්ලා පළවෙනි දවසේම කට උත්තර ගන්න යනකොට ඔහු රඳවා ගැනීම සඳහා කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරන්න හැකියාවක් ලැබුණා. හැබැයි මම වගකීමෙන් කියනවා බැසිල් රාජපක්ෂ මහත්මයා රැඳුම් නියෝගයක් මේ අධිකරණයට ඉදිරිපත් කළ රැඳුම් භාරයේ තබා ගන්නකොට ජනාධිපතිවරයා දන්නෙත් නැහැ, අගමැතිවරයා දන්නෙත් නැහැ. දැනගෙන හිටියනම් ඒක වෙන්නේ නැහැ. මේක ඇත්ත. කැබිනට් මණ්ඩලේ රැස් වෙලා තිබුණේ වෙලාවේ. කැබිනට් මණ්ඩලයේ අස්සෙත් තමයි දුරකථන ඇමතුමක් ඉන්න අත්අඩංගුවට ගත්තා කියලා. ඒතර කට්ටියගේ මූණු ඇඹුල් වෙච්ච විදිය චිත්‍රයක් අඳින්න පුළුවන් ලස්සනට අඳින්න තිබ්බා. මේක ඇත්ත. ඊට පස්සේ මොකද්ද උනේ? ඊට පස්සේ මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසෙට බාධාවන් එල්ලෙන්න පටන් ගත්තා. මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසෙට පොලිස්පතිවරයා විසින් නියෝගයක් ලබා දීලා තිබෙනවා. ඕනෑම පරීක්ෂණයක් කරනකොට පොලිස්පතිවරයාද ලබා දීලා තියෙන නියෝගය මොකක්ද? පරීක්ෂණ කරන්න අයිතිය තියෙන මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසෙට කිසිවෙක් අත්අඩංගුවට ගන්න බෑ. ඒ මොකද්ද? සාමාන්‍ය ගමේ පොලිසියට කරු කතානායකතුමනි. කෙහෙල් කණක් කැපුවා කියලා හොරෙක් සැකපිට ආවොත් එයා අත්අඩංගුවට ගත්තොත් මහේස්ත්‍රාත් ගාවට අරන් ගිහිල්ලා රිමාන්ඩ් භාරයට පත් කරන්න පුළුවන්. සාමාන්‍ය පොලිසියකට තියෙන බලය සාමාන්‍ය පුරවැසිය පීඩාවට පත් කරන්න, සාමාන්‍ය පුරවැසිය අත්අඩංගුවට ගන්න, සාමාන්‍ය හොරකම පිළිබඳව ඇති වී තිබෙන සැකයක් සංකාව පිළිබඳ පරීක්ෂණ කොට අධිකරණයට ඉදිරිපත් කර අත්අඩංගුවට ගැනීමේ බලය තිබෙනවා සාමාන්‍ය පොලිසියකට. හැබැයි මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසෙට නේ. මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසෙට ලිපියක් යවලා තිබුණා පොලිස්පතිවරයා. යවලා තියෙන ලියුම මොකද්ද? පරීක්ෂණ කරන්න පුළුවන්. හැබැයි අත්අඩංගුවට ගන්නවා නම් නීතිපති දෙපාර්තමේන්තුව විමසන්න ඕන, එතුමාගේ විමසන්න ඕන. ඒ මොකද? එතෙන් සිට කවුරුවත් මේකෙන් අත්අඩංගුවට ගත්තේ නෑ. දැන් පොලිස්පතිවරයා, මහාන පොලිස්පති පොලිසිය අමාත්‍ය සභාවේ අමාත්‍යතුමාගේ මේ උපදේශය දුන්නේ ඇයි? අයම පොලිසියකටම හැකියාවක් තිබෙනවා නම් වංචනිකයෙක් සැකකරුවෙක් අත්අඩංගුවට අරගෙන අධිකරණයට ඉදිරිපත් කර රිමාන්ඩ් භාරයට පත් කරන්න. ඒ බලය මූල්‍ය අපරාධ පිළිබඳ විමර්ශන කොට්ටාසෙට ඒ බලය ලබා දීලා නෑ. ඒ නිසා මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? විශාල පරීක්ෂණ ගණනාවක් අවසන් වෙලා තිබෙනවා. නීතිපති දෙපාර්තමේන්තුව ගොඩ ගැහිලා තිබෙනවා. නීතිපති දෙපාර්තමේන්තුවෙන් එහාට යන්නේ නැහැ. මම එකක් දෙකක් කියන්නම්. අපේ රටේ විදුලි සංදේශ නියාමන කොමිසම විසින් ගරු කතානායකතුමනි පහුගිය ජනාධිපතිවරණයේදී සිල් රෙදි බෙදලා තිබ්බා මිලියන 600ක. ලක්ෂ 6000ක සිල් රෙදි. ඇත්තටම රෙද්දක් හොයාගෙන බලන්න ඕන ඒවා සිල් රෙදිද කසීසලුද කියලා. ලක්ෂ 6000ක සිල් රෙදි. අපි අහනවා විදුලි සංදේශන නියාමන කොමිසමට සිල් රෙදි බෙදීම සඳහා තියෙන මැන්ඩේට් එක මොකක්ද? බලය මොකක්ද? එහෙම සිල් රෙදි බෙදන්නේ ආයතනට බලයක් නැහැ. මොකද සිල් රෙදි බැඳලා එකතු කරලාද සංඛ්‍යාත ගෙනියන්නේ? කල්පනා කරලා බලන්න.
එනිසා ඔවුන්ට නැති බලයක් ඔවුන්ගේ ආයතනයට පැවරී නොමැති වගකීමක් ඉටු කරගෙන වෙන මිලියන 600ක් වෙන් කරා. මිලියන 600ක් වියදම් කරා. මේ පිළිබඳ පරීක්ෂණ පැවැත්වුවා. පරීක්ෂණ පැවැත්වුවට පස්සේ නිල බලයේ මෙහි සභාපතිවරයා බවට පත් වෙන්නේ හිටපු ජනාධිපති ලේකම් ලලිත් වීරතුංග. එම ආයතනයේ අධ්‍යක්ෂ ජනරාල්වරයා අනුස පැල්පිට. එම සිල්රිදි ගත්තේ වටිනාපා සෝමානන්ද හාමුදුරුවෝ. මේක තමයි සාක්ෂි. සාක්ෂිය කරලා පරීක්ෂණ කරා. පරීක්ෂණ අවසන් කරලා තිබුණා. හැබැයි පරීක්ෂණ අවසන් කරාට මොකද කරේ? මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරේ නෑ. අන්තිමට මහේස්ත්‍රාත් අධිකරණයට යනකොට සඳුදා දිනේ මහේස්ත්‍රාත් අධිකරණයට යනකොට එදාම උදේ ගිහිල්ලා හයිකෝට් එකෙන් අප ගන්නවා. මාගාව තිබුණා ගරු කතානායකතුමනි කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණ අංක 3 දී කොළඹ අතරේක මහේස්ත්‍රාත් නිසාන්ත පීරිස් මැතිතුමා ඉදිරිපිටදී අහපු නඩුව. පිටු 43කින් ඒ නඩු තීන්දුව තියෙනවා ගරු කතානායකතුමනි. මේ නඩු තීන්දුව පැහැදිලිව කියනවා මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් නොකොට හයිකෝට් එකට ඉදිරිපත් කිරීමේ සැඟවෙච්ච රහස තමයි දවසක්වත් බන්ධනාගාරගත වෙන්නේ නැතුව අප ලබා ගැනීමේ අරමුණ තිබුණා කියලා ඔහු පැහැදිලිව කියනවා. ඒ සඳහා FCID එකේ ප්‍රධාන නිලධාරියට අධිකරණයට පැමිණලා වාර්තා කරන්න කියලා කරුණු ඉදිරිපත් කරනවා ගරු කතානායකතුමනි. මේ වාර්තාව අනුව ශ්‍රී ලංකාවේ මේ විනිශ්චයකාරතුමාගේ මේ නඩු තීන්දුව ගරු කතානායකතුමනි. ශ්‍රී ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මූලික නීතිය වන්නේ ඒ සියලු පුරවැසියන්ට අදාළ වන අතර ඒට යටත් වී පොදු දේපල පනත අනුව සියලු සැකකරුවන් මහේස්ත්‍රාත්‍රය හමුවට විභේදනයකින් තොරව ඉදිරිපත් කළ යුතුයි. පොදු දේපලයට පනතයට සියලු සැකකරුවන් විභේදනයකින් තොරව බෙදන්නේ නැතුව සල්ලි තියනවද නැද්ද බලය තියනවද නැද්ද ලොකුද පොඩිද කියලා බලන්නේ නැතුව හැම සැකකරුවම මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරන්න ඕන. මම අහනවා ලලිත් වීරතුංග මහත්මයාත් අනුස පැල්පිට මහත්තයාත් මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරන්නේ නැත්තේ මිලියන 600කට වංචාවන් පිළිබඳව චෝදනා ලැබපු අය එක දවසක් රිමාන්ඩ් භාරයේ හිටියේ නෑ. තමුන්වහන්සේලා අහන්නේ මේක සාධාරණද? පොදු දේපල පනත අනුව රුපියල් 25000කට වඩා පොදු දේපලට හානියක් කරලා තිබුණා. තව භාවිතාව යොදලා තිබුණා ගරු කතානායකතුමනි අපනේ. රුපියල් 25000ක් තිබුණා. හැබැයි මිලියන 600ක් ලක්ෂ 6000ක් අවභාවිතාව යොදවලා තිබුණා. එක දවසක් රිමාන්ඩ් භාරයේ හිටියේ නෑ. මම අහනවා නීතිපති දෙපාර්තමේන්තුවේ ඇයි ඇයි FCID එකට නියෝගයක් දුන්නේ නැත්නම් මහේස්ත්‍රාත් අධිකරණයට යන්න කියලා? ඇයි ෆයිල් එක මේසෙ උඩ තියාගෙන හිටියේ? ෆයිල් එක මේසෙ උඩ තියාගෙන ගිහිල්ලාද ඇයි හයිකෝට් එකට ගියේ? ඇයි මහේස්ත්‍රාත් අධිකරණයට එක දවසක්වත් ඉදිරිපත් කරේ නැත්තේ? ඒකද කරු කතානායකතුමනි විනිසුරුතුමා කියන මම නෙවෙයි. විමර්ශනය අවසන් වී සැකකරුවන් හඳුනාගත් පසුව ඔවුන්ව මහේස්ත්‍රාත්වරයා හමුවට නොගෙනවිත් සිටීමට බලයක් ව්‍යවස්ථාපිත නීතිය මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසයට හිමි කර දී නැත. අපරාධ නඩු විධාන සංග්‍රහ පනත අනුව සැකකරුවන්ව ඉදිරිපත් කිරීම විමර්ශන අවස්ථාවේදී කළ යුත්තේ මහේස්ත්‍රාත් අධිකරණයටය. දැන් නඩුකාරතුමා කියන මොකද්ද? මේකට ඉදිරිපත් නොකර යන බලයක් නැහැ කියලා. ඉදිරිපත් කරන්න ඕන මහේස්ත්‍රාත් අධිකරණය. ඇයි මහේස්ත්‍රාත් අධිකරණය ඉදිරිපත් නොකරේ? ඒ සඳහා නීතිපති දෙපාර්තමේන්තුව කටයුතු කරේ කොහොමද? නිසා සල්ලි තියෙන බලය තියෙන අයට තමුන්වහන්සේලාගේ රැකවරණ ලැබිලා තිබෙනවා. තමුන්වහන්සේලා ආරක්ෂා කරනවා සල්ලි තියෙන බලය තියෙන අය. ගමේ ඉන්න කෙනෙක් ජීවත් වෙන්න විදියක් නැතුව අමාරුකම නිසා පොඩි හොරකමක් කරන එකත් වැරදි තමයි. ඒගොල්ලෝ එල්ලලා දඬු කඳේ ගහනවා. තමුන්වහන්සේලාගේ නීතිය. හැබැයි තමුන්වහන්සේලාගේ මිතුරන් තමුන්වහන්සේලාගෙත් එක්ක පාටි දාන අය, තමුන්වහන්සේලාත් එක්ක යහනේ සැතපෙන අය තමුන්වහන්සේලා එළියට දානවා. මේක තමුන්වහන්සේලාගේ නීතිය. එනිසා කරු කතානායකතුමනි මේ එල්ල වී තිබෙන වංචා දූෂණ පිළිබඳව තමුන්වහන්සේලාගේ ක්‍රියාපිළිවෙත මාස 8මාරක් යනකොට අද ඔප්පු කරමින් තිබෙනවා. තමුන්වහන්සේලා වංචනිකයන් ආරක්ෂා කරනවා, වංචනිකයන් වෙනුවෙන් පෙනී හිටිනවා, වංචනිකයන් ගොදුරු බවට පත් වෙලා තිබෙනවා, වංචනිකයන් අතකොළු බවට පත් වෙලා තිබෙනවා, වංචනිකයන්ගේ හිතමිතුරන් බවට පත් වෙලා තිබෙනවා, වංචනිකයන්ගේ ආරක්ෂකයන් බවට පත් වෙලා තිබෙනවා. තමුන්වහන්සේලාට එහෙම ජනවරම දුන්නේ නේ. තමුන්වහන්සේලා තේරුම් ගන්නවා තමුන්වහන්සේලා තියෙන ජනවරම. ජනතාවගේ අරමුණ, ජනතාවගේ අපේක්ෂාව, ජනතාවගේ උවමනාව, ජනතාවගේ බලාපොරොත්තුව මේ වංචනිකයන් නීති හමුවට ප්‍රමණීම සහ දේපල යලි අත්පත් කර ගැනීම. ඒ වෙනුවට තමුන්වහන්සේලා කරමින් තිබෙන කුමක්ද? ගරු කතානායකතුමනි මේ සිද්ධ වෙලා තිබෙන්නේ ස්වල්ප පරිමාණ ධනයක් නෙවෙයි අපිට අහිමි වෙලා තිබෙන්නේ. මා කියන්නම් කීපයක්. ප්‍රමුඛතාවය අනුව මා එකක් දෙකක් කියන්න ගරු කතානායකතුමනි වෙලා නැති වෙන්න පුළුවන්. CSN නාලිකාව ආරම්භ කිරීම. CSN නාලිකාව ආරම්භ කිරීම හා ඊට මුදල් යෙදවීම පිළිබඳව ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩා තරඟ විකාශන අයිතිය CSN නාලිකාවට පමණක් ලබා දීමෙන් රාජ්‍ය නාලිකාවන්ට රුපියල් මිලියන 2875ක ලාභයක් සිදු වුණා. රුපියල් මිලියන 2875ක ලාභයක්.
ඒකට කරු කතාන රුපියල් ලක්ෂ 28000කට වඩා වැඩි ලාභයක් CSN නාලික ඔබතුමා දන්නවා ජනමාධ්‍ය ඇමතිවරයා හැටියට CSN නාලිකාවට මේක ලබා දීම ආරා. කෝ පරීක්ෂණ. ඒ විතරක් නෙවෙයි විකාශන බලපත්‍ර ලබා දීම, ස්වාධීන රූපවාහිනිය, ජාතික රූපවාහිනිය, දේපල හා සංඛ්‍යාත CSN වෙත ලබා දීම, බදු සහන ලබා දීම, රජයට නියමිත බදු නොගැවීම හා රාජ්‍ය ආයතන වලින් CSN නාලිකාවට ලබා දී ඇති මූල්‍ය අනුග්‍රහය පිළිබඳව පරීක්ෂණ කරන්න ඕන. තමුනාසල හොයලා බලන්න. රජය කොතර දැන්වීම් දීලා තියෙනවද ඒ ආයතන නඩත්තු කරන්න? බදු සහන දීලා තිබෙනවද? බදු කොතර නොගෙවලා තියෙනවද? ජාතික රූපවාහිනිය IT නාලිකාවේ උපකරණ කොතර පාවිච්චි කරාද? දැන් ඒ නාලිකා මුකුත් නැහැ. පරීක්ෂණ මොකවත් නැහැ. හොඳ අපූර්වට ඒවා කටයුතු කරමින් තිබෙනවා. ඊළඟ කතානායකතුමනි මයිකින් එක වේගෙන් කියන්නම්. හයාන් රිජන්සි සමාගමේ ගනුදෙනුව. සෙලෙන්කෝ හෝම්ස් ඉන්ටර්නැෂනල් සමාගමට අයත් හයාන් රිජන්සි ව්‍යාපෘතිය සිනෝ ලංකා සමාගමට පවරා. ඉන්පසු ඒ සඳහා කැන්විල් හෝල්ඩින් නැමැති සමාගමක් මගින් මුදල් ආයෝජනය කර ඉදිකිරීම කරන බවත් මෙම කැන්විල් හෝල්ඩින් සමාගම වෙත අවශ්‍ය මුදල් සේවක අර්ථසාධක මුදලි ලිට්‍රෝ ගෑස් සමාගම හා ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව මගින් ලබා දී ඇති බවත් මෙම ආයතනවල අධ්‍යක්ෂකවරුන් වශයෙන් ගාමිණී සෙනරත්, නීල බණ්ඩාර හපුවිචින්න, පියදාස කුඩාබාලගේ හා මොහන් දල්විස්සනාය කටයුතු කළ බවත් අනාවරණය වෙනවා. මේ ගොඩනැගිලි ඉදිකිරීම සඳහා මෙම ස්ථානයේ තිබූ පොත 22ක පුද්ගලික ඉඩම් කොටසක් ලබා දී ඇති අතර ඒ සඳහා ගෙවිය යුතු මිලියන 140ක මුදල මෙතෙක් ගෙවලා නැහැ. මේකයි සිද්ධ වෙලා තිබෙන්නේ. දැන් තමුනාසල මේ ගනුදෙනු ගැන මොනවද කියන්නේ? ඊළඟ සිරිලිය සවිය ගිණුම් පිළිබඳ පරීක්ෂණේ සිරිලිය සවිය සංවිධානයේ බැංකු කටයුතු කොළඹ ඩාලිපාරේ සුදුවැල්ල මහජන බැංකුවේ 143 ඇලයිරක් 1 0.1 ඇලයිරක් 4 63.35.69 දරන ගිණුම් මගින් සිදු කර ඇති බවත් එහිදී චෙක්පත් අත්සන් කිරීමට හැකියාව වෙනු ලෙස සිරන්ති රාජපක්ෂ මහත්මිය හා ඇගේ හිතවතුන් කීප දෙනෙකු නම් ලබා දීලා තිබෙනවා. ව්‍යාජ හැදුම්පත් ලබා දීලා තිබෙනවා. මේ හැදුම්පත් පාස්පෝර්ට් සෙල්ලම නම් හිටපු ආණ්ඩුවේ සුපුරුදු සෙල්ලමක් වෙලා තියෙනවා. හැම කෙනාගේ බලන්න මොකද්ද වෙලා තිබෙන්නේ කියලා. ඊයත ගිණුම් පරීක්ෂාවේදී දැනට එහි මුදල් ශේෂ රුපියල් මිලියන 43ක් තියෙනවා. 43.8ක් එහි ශේෂය තිබෙනවා. එසේම අවස්ථා 88කදී මිලියන 82ක් තැන්පත් කරලා තිබෙනවා. අවස්ථා 129කදී රුපියල් මිලියන 39ක් ආපසු ලබාගෙන තිබෙනවා. තවද සංවිධානයේට රුපියල් මිලියන 10ක ස්ථිර තැන්පතුවක් පවතිනවා. එසේ මේකේ සංවිධානයේ මුදල් මගින් කොළඹ හත ටොරින්ටන් මාවතේ අංක 260 ඇලයිරක් 17 පිහිටි නිවස රුපියල් මිලියන 35කට මේරි ලූඩ්ස් වික්‍රමසිංහ නමින් හොයාගන්න කවුද කියලා. මේරි ලූඩ් වික්‍රමසිංහ නමින් මිලටගෙන ඇති බව හෙළි වෙනවා. මෙම නිවසේ සත්‍ය වටිනාකම මිලියන 200කට අධිකයි. තාරුණ්‍යයට හෙටක් සිරිලිය සවිය නිල්බලකා යන ආයතන සියල්ල ලියාපදිංචි කර ඇත්තේ මෙම ලිපිනේ. තවද ඇවන්ගාඩ් මැරටයිම් පුද්ගලික සමාගම විසින් අවස්ථා 25කදී 37,80,000ක් සිරිලිය සවියට ලබා දීලා තිබෙනවා. ජාතික ඉදිරිකිරීම බැංකුවේ අධ්‍යක්ෂ මණ්ඩල අනුමැතියෙන් 2011 පස්වෙනි මාසේ 9 වෙනි දින රුපියල් කෝටියක මුදලක් හා 2011 9 22 වෙනි දින රුපියල් ලක්ෂ 5ක මුදලක් සිරිලිය සවියට ලබා දීලා තිබෙනවා. කොහොමද සල්ලි දෙන්නේ? බැංකු වලින් සල්ලි දෙනවා, ඇවන්ගාඩ් කාරෝ සල්ලි දෙනවා, දේපල මිලදී ගන්නවා. මොකද්ද මේ සිද්ධ වෙලා තිබෙන්නේ? මේ පිළිබඳව පරීක්ෂණ කරන්න ඕනේ නැද්ද? කට උත්තරයක් ගන්න දෙන්නේ නැහැ අඩුම තරමේ. කට උත්තරේ ගන්නත් නිලධාරීන් යනවා ඉන්න තැනට. මොකද්ද තමුන්වන්සලගේ පාලනේ? හැම නිලධාරියම ගෙනියන FCID එකට කට උත්තරයක් ගන්න. හැබැයි සිරන්ති මෙතනින් ඉන්න තැනට යනවා කට උත්තරේ ගන්න. ලැජ්ජ වෙන්න ඕන තමුන්වන්සලා. වෙන මොකුත් නෙවෙයි වෙන්නේ. යාළුවෝ තමුන්වන්සලා. විපක්ෂ නායකතුමා ඉන්න කාලේ ආරක්ෂා කරගන්න මැදිහත් වුණා. දැන් එතුමා ආරක්ෂා කරගන්න මෙතුමා මැදිහත් වෙන්න පුළුවන්. දෙන්න අතර සාකච්ඡාව සිද්ධ වෙනවා. සාකච්ඡාව සිද්ධ වුණාට පස්සේ අහන්න එක දෙයයි. නෝනා එවන්න ඕනද FCID එකටම? නෑ ඔයා කැමති තැනකට එවන්න මං නිලධාරීන් එවන්නම් කිව්වා. ඊට පස්සේ ගියේ ගරු කතානායකතුමනි කතානායක නිල නිවසේ තමයි කට උත්තරේ ගත්තේ. ඔබතුමා ඉන්න කාලේ නෙවෙයි. කතානායක නිල නිවසේ තමයි කට උත්තර ගන්න. ඉතින් මොකද්ද මේ සිද්ධ වෙලා තිබෙන්නේ? ඉතින් තමුන්වන්සලා මේ පරීක්ෂණ කරනවද? වංචනිකයන් ආරක්ෂා කරනවද කියලා අපි දැනගන්න කැමතියි. ඒ වගේම රංජිත් ප්‍රේමසිරි මට ආරංචි පොඩ්ඩක් මේ ආයේ මාර්ග සංවර්ධන අමාත්‍යාංශයේ උපදේශකයෙකුට ගේන්න යනවා කියලා. හොරකම් කරන්නේ කොහොමද කියලා දැනගන්නද දන්නේ නැහැ. ඒක කියන්න ඕන දැන්ට මේ කියලා යන්නේ මම. ඔබතුමාගේ අමාත්‍යාංශ උපදේශකෙක් නෑ නේද? නැත්තම් හොඳයි. ඒක වැරදි. නෑ මට ආරංචියක් විතරයි. නෑ ඒක සම්පූර්ණ වැරදි. වැරදිනේ. සම්පූර්ණ වැරදි. ආරංචිය වැරදි. ඒකට මම ආරංචියක් කියලා කිව්වේ. දැන්වත් ගරු කතානායකතුමනි ගන්න නැතු ඉඳී. හරි. දැන් ගරු කතානායකතුමනි මාර්ග සංවර්ධන අධිකාරී හිටපු සභාපති ප්‍රේමසිරි අනායකගේ උපදෙස් පරිදි දේශීය බැංකු මගින් ලබාගත් රුපියල් බිලියන 55ක කෝටි 5500ක මුදලින් අදාළ මාර්ගවල වැඩ අවසන් නොකර වැඩ අවසන් කර ඇති බව බැංකුව වෙත පෙන්නා බිලියන 28ක් කෝටි 2800ක්
බැංකුව මගින් නිදහස් කරවාගෙන ඇති බැංකුව මගින් නිදහස් කරගෙන තිබෙනවා. මා දැක්ක අගමැතිවරයා පෞගේ මැතිවරණ ව්‍යාපාරයේදී කිව්වා පරීක්ෂණ කරන්න නෑ මගෙන් අහන්න එපා. ඔය ඔබතුමාට එහා පැත්තේ ඉන්න පුටුව. ඒ කියන්නේ අගමැතිතුමා මධ්‍ය සාකච්ඡාවකදී හෝ රැස්වීමකදී කිව්වා මාර්ග සංවර්ධන අධිකාරියේ රුපියල් බිලියන 28ක වංචාව සිද්ධ වෙලා තියෙනවා කියලා. දැන් මම ඇඟිල්ලෙන් ගන්න එකන් ඉන්න ඕනේ නැහැ කතානායකතුමා. මා නැවත මේ කියන්නේ ආందోලනයට තුඩු දීලා තිබෙන කරුණු එක්රැස් වෙමින් තිබෙන කරුණු පිළිබඳව තමුන්නාසලා අත්තරින එක. ඒ වෙනුවට ඒ වංචනිකයන් ආරක්ෂා කිරීම සඳහා තමුන්නාසලා කරන මැදිහත් වීම. මම ඒක කියන්නම්. මෙම මුදල ජාතික ඉදිරිගැනීම් බැංකුව මගින් ව්‍යාපෘති 28ක් සඳහා වෙන් කරගෙන ඇති අතර එයින් ව්‍යාපෘති 24ක අදාළ මුදල් ව්‍යාජ ලේඛන ඉදිරිපත් කරගෙන ලබාගෙන ඇත. හැදුවා කියලා හදන්න නැතුව සල්ලි ගත්තා. මේකයි සිද්ධ වුනේ. අරගෙන වෙන වෙන ඒවට කෙව්වා. ජනාධිපති චන්ද්‍ර වියදම් කරා. ඌව චන්ද්‍ර වියදම් කරා. මේකයි සිද්ධ කරලා තිබෙන්නේ. මහජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරා තමුන්නාසල වංචනිකයන් ආරක්ෂා කරනවා. වංචනිකයන් සුරතල් කරනවා. ඒ වගේම 98ක් මගින් කනිතෙල් ගෙන්වීම සිදු කරන ඇති අක්‍රමිකතා 98ක් කනිතෙල් ආනයන කරා. ආනයන කරනකොට ගරු කතානායකතුමනි සූත්‍රයක් හැදුවා. ආනයන කරන දිනයයි ගොඩබාන දිනයයි අතර ඉස්සර තිබුණ ආසන්න දින 5ක සාමාන්‍ය අගය තමයි තෙල් වලට තීරණය කරන්නේ. හැබැයි සූත්‍රයක් හැදුවා මොකද? පටවන දිනයයි ගොඩබාන දිනයයි අතර වැඩිම මිල තියෙන දින 5. ඒ කියන්නේ තෙල් දෙන කෙනාට කැමති දින 5 තෝරාගෙන ඒකෙන් සාමාන්‍ය අගය ගන්න කියලා. ඊට කලින් තිබුණේ ආසන්න දින 5ක් තෝරාගෙන සාමාන්‍ය අගය ගන්න. ඒ සූත්‍රය වෙනස් කරා. මේ තෙල් ගෙන්නන කෙනාට තෙල් දෙන කෙනාට කැමති දින 5ක් තෝරගන්න කිව්වා සාමාන්‍ය අගය. ඒ කියන්නේ මොකද්ද? වැඩිම මිලට ඒ තෙල් පැටවීම සහ ගෙන්වීම දින අතර වැඩිම මිලට තෙල් ගන්න තමුන්නාන්සලා ගිවිසුම අත්සන් කරා. ගිවිසුම අත්සන් කිරීමේ හේතු කොටගෙන ගරු කතානායකතුමනි මෙහිදී සිදු කර ඇති අක්‍රමිකතාවයන් හේතුවෙන් ලක්ෂ 1037ක් වැරදි කටවල මිලියන 1037ක් කියන්නේ බිලියන 1.0.37ක් මිලියන 1037ක පාඩුවක් සිදු කිරීම සම්බන්ධව පරීක්ෂණ කරන්න ඕන. 98ක් මගින් තෙල් ආනයනය කිරීමට අදාළව සිංගප්පූරු තෙල් සමාගමක් යටතේ තෙල් ලබා ගැනීමේදී සිංගප්පූරු වෙළඳපොළ අනුව තෙල් මිල සති දෙකක් තුළ උච්චාවචන වීමේ ක්‍රමවේදයට මිල ගණනය කිරීමේදී අවශ්‍යගත අන්දමේ මිල ගණනය කිරීම මගින් වැඩිපුර මුදල් ගෙවා තෙල් ලබා ගැනීමට කටයුතු කර ඇති බවට තහවුරු වෙනවා. දැන් මේකට සම්බන්ධ කවුද? මේකට සම්බන්ධ හිටපු කනිත් තෙල් ඇමතිවරයා. දැන් ඒ ඇමතිවරයා කවුද? තමුන්නාසලා කැබිනට් මණ්ඩලය. ඉතින් කොහොම සාකච්ඡා කරන්නේ? ඉතින් කොහොම තීරණ ගන්න? ඉතින් කොහොම දඬුවම් දෙන්නේ? මේකයි සිද්ධ වෙලා තිබෙන්නේ. ඒ වගේම කරු කතානායකතුමනි මා සමහර අත්‍යවශ්‍යම නම් ටික තෝර කියන්න. විදේශ නියුක්ති කාර්යාංශය ෆොරින් බියුරෝ එක විදේශ සේවා නියුක්ති කාර්යාංශය විදේශ රැකියාව පිළිබඳ දැනුවත් කිරීම සඳහා පාගමන් පැවැත්වුවා. මතකනේ බැනියන් ඇඳගෙන ටී-ෂර්ට් ඇඳගෙන පාගමන් ගියා. වියදම් කළ රුපියල් ලක්ෂ 91ක මුදල කූට ලේඛන මගින් වංචා කිරීම. කූට ලේඛන පිළියෙල කොට අදාළ අමාත්‍යවරයාගේ පදනමකට මිලියන 1.6ක් දැම්මා. රටවිරු පවුල්වල සමාජිකයන්ට සෙත්පතා පින්කම් පවත්වන මුවාවෙන් 2015 ජනාධිපතිවරණ ප්‍රචාරක රැස්වීම සඳහා රුපියල් මිලියන 33.5ක් වැය කරා. ඒ කියන්නේ රටවිරු වල පවුල්වල සමාජිකයන්ට සෙත්පතනවා. මොනවද මේ? අපි තමුන්නාසලෙන් අහන්නේ. 2014 දෙසැම්බර් මාස නායාම නිසා හාලියල ප්‍රදේශයේ අවතන් වූ රටවිරු පවුල් වලට සාන සැලසීමේ මුවාවින් රුපියල් මිලියන 3.9ක වංචාව සිද්ධ වෙලා තිබෙනවා. හාලියල සම්පත් මධ්‍යස්ථානට මුල්ගල් තැබීම සඳහා කරන ලද වියදම් පාසල් පොත් බෙදා හැරීම මේ ආදී ගත්තාම ඒකේ විශාල වංචා දූෂණ වලින් ලැබිච්ච ගුහාවක් බවට පත් වෙලා තිබෙනවා. ගරු තලතා අතුකෝරළ ඇමතිතුමිය වැඩ බාරගෙන සතියක් යනකොට කිව්වා ලක්ෂ 600කට වඩා මේකේ මුදල් නාස්තිය සිද්ධ වෙලා තියෙනවා කියලා. මහානවා දැන් ඒක කියන්න පුළුවන්. දැන් ඒක කියන්න බෑ. දැන් ඒක කියන්න බැරි ඇයි? ඒක කියනකොට කැබිනට් මණ්ඩලයේ නෑ රාජ්‍ය අමාත්‍යවරයෙක් නේ තමන් ඉදිරිපිට ඉන්නවා. ඉතින් කොහොමද ආයක කියන්නේ? ඒ නිසා තමුන්නාන්සලා මෙයාට දඬුවම් දෙවිද? ඒ වගේම කරු කතාවේ වැදගත්ම එක CWG හම්බන්තොට 2018 සමාගමක් පිහිටුවා. 2018 කියලා සමාගමක් පිහිටුවා. CWG හම්බන්තොට පොදු රාජ්‍ය මණ්ඩල ක්‍රීඩාවල හම්බන්තොටට ක්‍රීඩාවල ප්‍රචාරක කටයුතු සඳහා මෙම සමාගම පිහිටුවාගෙන ඇති බව පැහැදිලි. මෙම සමාගමේ ගිණුම් වාර්තා පරීක්ෂා කිරීමේදී පෙනී යන්නේ මෙරට ප්‍රකට සමාගම් මෙන්ම අජිත් නිවාල් කබ්‍රාල් රගර් පුහුණුකරු අසංග සෙනවිරත්න රවි විජයරත්න වැනි පුද්ගලයන් විසින් මිලියන ගණනින් මේකට මුදල් ලබා දීලා තිබෙනවා.
එමෙන්ම නිශ්චිත නම සඳහන් නොකරමින් සුබපතන් යනුවෙන් සඳහන් කර මිලියන ගණනින් මුදල් ලබා දීලා තිබෙනවා. 2011 ජනවාරි මාසයේ 17 වෙනිදා සිට 2013 දෙවැනි මාසයේ 6 දක්වා කාලයේදී චෙක්පත් වලින් සහ මුදලින් වාර 85කදී මිලියන 688.8ක් මේ ගිණුමට බැර කරලා තිබෙනවා. මුදලින් ලැබී ඇත්තේ මිලියන 25.6යි කෝටි 2.5යි. ඒක ගිණුමට බැර කරලා නැහැ. මුදලින් ලැබී ඇති ඒක බැර කරලත් නැහැ. ඉසිනි වීරරත්න යන අයට 2011 ඔක්තෝබර් මාසයේ 24 සිට 2012 ජූනි මාසයේ 11 දක්වා මාස 7කට ආදන්න කාලයක තුල මිලියන 10.4ක් මෙම සමාගමෙන් ගෙවලා තිබෙනවා. මේ අය කවුද කියලා හොයලා බලන්න. දැන් කොහොමද එහෙම කරන්නේ? ලංකාවට ගේනවා කියනවා මේ කොමන්වෙල්ත් පොදු රාජ්‍ය මණ්ඩල ක්‍රීඩාවල. ඒ ක්‍රීඩාවල ගේනවනේ ඒක කාර්යකාරී තියෙන්නේ. ක්‍රීඩා අමාත්‍යාංශෙට. ක්‍රීඩා අමාත්‍යාංශයේ විශේෂ ව්‍යාපෘති වාර්තාවක් හදලා ක්‍රීඩා අමාත්‍යාංශයේ විවිධ වෙන කණ්ඩායමක් පත් කරලා ඒ ක්‍රීඩාවල කොහොමද ගේන්නේ කියලා සාකච්ඡා කරන්න ඕනේ. ඒකයි කරන්න ඕනකම තිබෙන්නේ. ක්‍රීඩාවල වල මේ හම්බන්තොට ගෙනියනකොට ඒක අප්පගේ බූදලේ, ඒක පුතාගේ බූදලේ ලෙස පොදු රාජ්‍ය මණ්ඩල ක්‍රීඩාවල සඳහන් විය යුතු නෑ. ඒවා මේ රටේ මහජනයාගේ ධනෙන් වැය කරලා පවත්වන ලද ක්‍රීඩා උළෙලවල්. ඒක කරනවා නම් කරන්න ඕන කළ යුතු නම් අපි කියන්නේ මේ මොහොතේ කළ යුද්ධයක් නෙමෙයි අපේ රට. හැබැයි කළ යුතු නම් කළ යුතු වන්නේ ක්‍රීඩා අමාත්‍යාංශය. හැබැයි වෙන පුද්ගලික සමාගමක් හදනවා. ඒ පුද්ගලික සමාගමට චෙක්පත් වලින් මුදල් ලැබිලා තියෙනවා. චෙක්පත් වලින් මුදල් මිලියන 688.8ක්. ඒ වගේම චෙක්පත් නොවන මුදල් ලැබිලා තියෙනවා මිලියන 25.6ක්. මොකද්ද මේ වෙලා තිබෙන්නේ? ඒ මුදල් කොහෙන්ද ලැබුණේ? දැන් ඒ මුදල් සතයක් ඒ ගිණුම ඉතුරු වෙලා නැහැ. ඒ නිසා මේ ව්‍යාපාරිකයන් බය කරලා, විවිධ අය බය කරලා, විවිධයට කොමිස් දීලා, විවිධයට කොන්ත්‍රාත් දීලා, විවිධයට ඩීල් දාලා එකතු කරගන්න ධනය ගිණුම් වලට දාගන්නවා. ගිහලා බලන්න අරන් ගිය කවුද? මට මතක බිස්බෙන් වලද කොහෙද තිබුණේ ඒ තරඟය ඕස්ට්‍රේලියාවේ. ඔව්. ඒක පටවගෙන ගියේ හෙලිකොප්ටර් මේ ගුවන් යානවල තරුණියන්, නිලියන්, රුසියානු කාන්තාවන් පවරගෙන අරන් ගියා. මහජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරා. මේ වේදිකාව තුළ ඇති වෙනකන් කැමරා දුන්නා. මේ වේදිකාව තුළ සාකච්ඡා කරා. හැබැයි තමුන්නාසල මොකක්ද අරගෙන තියෙන ක්‍රියාමාර්ග? ඒවා පිළිබඳ කිසිසේත්ම ක්‍රියාමාර්ගයක් ගන්න නැතුව මුනිවත රකමින් තිබෙනවා. ඒ වගේම සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුව මුදල් අවභාවිතාව. ඒ අවභාවිතාව පිළිබඳ කරු කතානායකතුනි. ගෙවල් ගන්නවා. මම දන්නවා හෙට්ටිපොළ පැත්තේ ඉන්නවා අර බොරු ව්‍යාපාර පවත්වාගෙන ගිහිල්ලා අර සක්විති වර්ගයේ මිනිහෙක් මිනිස්සුන්ට සල්ලි දෙන්න බැරුව එයා හදා කඩා වැටුණා. උදේසිරි නේද? මංගල උදේසිරි කඩා වැටුණා. මොකද කරන්නේ? හෙට්ටිපොළ තියෙන එයාගේ ගේ ගන්නවා සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ. තමුනාසේ දන්නවා. නාවින මේ එමතුමා දන්නවා උදේසිරි අර මංගල සේවාව පවත්වන්නේ මේ කිරිබත් ගොඩක් තිබ්බා, කුරුණෑගලක් තිබ්බා. උදේසිරි බංකොලොත් වුණා. මිනිස්සුන්ට සල්ලි දෙන්න බැරුව ගියා. ඊට පස්සේ නඩු ගියා. උසාවියේ හිර වුණා. ගෙයක් හදලා තිබ්බා මාලිගාවක් වගේ මේ හෙට්ටිපොළ තිබු ගේ මොකද කරේ? ගේ මිලදී ගන්න සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ. හෙට්ටිපොළ ගෙයක් මොකද සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවට. මේ විදිහට නුවර පැත්ත ගෙවල් මිලදී ගන්නවා. මහජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් තමන්ගේ හිතවතුන්ට ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් වැය කරා. තමුන්නාසල මේවා ගැන කරලා තියෙන පරීක්ෂණ මොනවද? ඒ වගේම කරු කතානායකතුමනි මම නැවත කියනවා. ලංකා විදුලි බල මණ්ඩලයේ සේවකර සාධක අරමුදල් පීපල්ස් ලීසින් සමාගමේ ස්ථිර තැන්පතු යොමු කර කොමිස් මුදල් ලබා ගත්තා. ඒක පීපල්ස් ලීසින් එකේ දැම්මා. අඩු පොලියට සේවකර සාධක මුදල් ඒක දාලා ඒකෙන් කොමිස් ගැහුවා තමුන්නාසලා. ඒ වගේම දිවි නැගුම දෙපාර්තමේන්තුව රුපියල් මිලියන 4000කට අධික. ඊ අපි මෙතන ප්‍රශ්නයක් ඇහුවා. වචනක ප්‍රශ්නයක් වෙනසක් තිබුණේ. දිවි නැගුම අරමුදල කියලා සඳහන් වුණා. ඇත්තම ගත්තොත් ඒකේ දිවි නැගුම බැංකු අරමුදල. අමාත්‍යවරයා මොකද්ද කරන්න ඕනකම තිබෙන්නේ? මේ දිවි නැගුම අරමුදල කියලා අහලා තියෙන්නේ ආందోලනයේ තුඩු දීපු දිවි නැගුම බැංකු අරමුදල කියලා තේරුම් ගන්න ඕන. හැබැයි අමාත්‍යවරයා ඇවිල්ලා උත්තර දෙන්නේ කොහොමද? එහෙම අරමුදලක් නැත. ඒකේ වංචාවක් සිදු වී නැත. වංචාව සිදු වුණත් ඒ අරමුදලෙම තිබ්බේ මෙච්චරය. මොකද්ද කරේ? ඒ වංචනිකයන් ආරක්ෂා කරපෙකනේ. විපක්ෂ මන්ත්‍රීවරයෙක් අහපුවම වංචාවක් දූෂණයක් ගැන. ඒක වචනේ අල්ලගෙන මගහරිනවා තමුන්වන්සලා. ඊයේ දිවි නැගුම් බාර අමාත්‍ය එස්.බී. සනායක අමාත්‍යවරයා මේ පාර්ලිමේන්තුවට උත්තර දුන්නේ. අපි හඳුන්නේ නැති මන්ත්‍රීතුමා ඇහුවේ දිවි නැගුම අරමුදල කියලා. හැබැයි ඒකට සඳහන් වෙන්න ඕන තිබුණා දිවි නැගුම බැංකු අරමුදල කියලා. බැංකු කියන වචනේ නෑ කියලා මොකද්ද කරේ? උත්තරේ මුළුමනින්ම වෙනස් උත්තරයක් දුන්න කරු කතානායකතුමා. ඒකෙන් පෙන්නුම් කරන්නේ මොකද්ද? බැංකු කියන කෑල්ල නෑ කියලා හොයන්නේ මොකටද? උත්තර දෙන්න නෙවෙයි හොයන්නේ.
තොරතුරු රටට ඉදිරිපත් කරන්න නෙවෙයි හොයන්නේ. වංචනිකයන් එළිදරව් කරන්න නෙවෙයි හොයන්නේ. වංචනිකයන් ආරක්ෂා කරන්න. වංචනිකයන් යටපත් කරන්න තමයි හොයන්නේ. ඒ නිසා අමාත්‍යවරයාගේ වගකීම තමයි අපි ප්‍රශ්නයක් අහනකම් ඉන්න ඕනේ නෑ. පාර්ලිමේන්තුවට පැහැදිලි කිරීමක් කරන්න තිබ්බා. දිවිනැගුම මහජනක මුදල් තැන්පත් කරලා තිබුණා අරමුදල. ඒක සිද්ධ වෙලා තිබුණා වංචා දූෂණ මහා පරිමාණ පිළිබඳව ආందోලනය සිදු වී තිබෙනවා. අමාත්‍යවරයා පාර්ලිමේන්තුවට ප්‍රකාශ කරන්න තිබ්බා. ඇත්ත පාර්ලිමේන්තුවට කියන්න තිබ්බා. හැබැයි අපි අහනකොටත් ඒක යට කරනවා. මේකනේ සිද්ධ වෙන්නේ. ඒ නිසා තමුන්නාසලා හැම එකකින් පෙන්නු කරන්නේ වංචනිකයන් ආරක්ෂා කරන බව නෙවෙයිද? වංචනිකයන් සුරතල් කරන බව නෙවෙයිද? වංචකයන් එක එකට ලැබුම්ගත වෙන බව වෙනද කරු කතානායකතුමනි. ඒ වගේම මම අහනවා වරාය හිටපු සභාපති ප්‍රියාත් නන්ද මහතා. ප්‍රියාත් බන්දු මහතා. ඔව් බන්දු මහතා. දන්නවනේ? කට්ටියම දන්නවා. හැබැයි ඉන්න හොඳට. නම කියනකොට බඩුව මේක කියන්න දන්නවා. ඒ දැනගන්නේ මොකටද? වරාය හොඳට කරාටද? වරාය කාර්යක්ෂම කරාටද? නෑ දන්නේ ගේම් වලට. හැබැයි තමුන්නාසලා නම දන්නවා. බඩුත් දන්නවා. අපිට නම චුට්ටක් වැරදුනත් මතක් කරලත් දෙනවා. හැබැයි හොරා අල්ලන්නේ. ඒකනේ සිද්ධ වෙලා තියෙන්නේ. වරාය හිටපු සභාපති ප්‍රියාත් බන්දු මහතා විසින් හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ මැතිවරණ ව්‍යාපාර සඳහා වරායක සේවකින් 357ක් මාස දෙකකට අධික කාලයක් වැටුප් සහ සියලු දීමන සහිතව යෙදෙව්වා. රුපියල් මිලියන 140ක මූල්‍ය අවභාවිතාවක් යොදවලා තිබෙනවා. ඊට අමතරව එයාගේ ධනය පිළිබඳව වෙනම පරීක්ෂණයක් කරන්න ඕන. ඒ පිළිබඳ වෙනම පැමිණිල්ලක් ඉදිරිපත් වෙලා තිබෙනවා. නමුත් ඒවා යට ගහලා තිබෙන්නේ. ඔහු අත්පත් කරගත්තු ධනය කොහොමද? අපි දන්නවා මොරටු විශ්වවිද්‍යාලය ඉවත් වෙච්ච කාලය දන්නවා. ගම ඇඹිලි පිටේ ප්‍රදේශ බව දන්නවා. ඔහුගේ පෞල් පසුබිම ඔහුගේ ජීවිතම අපහාස කරනව නෙවෙයි. හැබැයි එහෙම කෙනෙකුට අවුරුදු 7-8ක් ඇතුලේ මොනතරම් ප්‍රමාණයක් හම්බ කරගත හැකිද කියලා අපිට ඕන කෙනෙකුට උපකල්පනය කරන්න පුළුවන්. ඊට වඩා මහා ධනයක් එක්රැස් කරගෙන තිබෙනවා. ඒ අය නිදැල්ලේ අද හැසිරීමෙන් තිබෙනවා තමුන්නාන්සලගේ රැකවරණය මත. ඒ වගේම පුෂ්පා රාජපක්ෂ පදනමට වරාය අධිකාරිය යටතේ ඇති ලංකා කන්ටේනර් ටර්මිනල් ලිමිටඩ් ආයතනයේ ඇමරිකානු ඩොලර් 1,50,000ක් ලබා දීලා තිබෙනවා. කොහොමද පුෂ්පා රාජපක්ෂ පදනමට වරාය අධිකාරිය යටතේ ලංකා කන්ටේනර් ටර්මිනල් ලිමිටඩ් සමාගම සල්ලි දෙන්නේ? රුපියල් මිලියන 19.5ක්. බැසිල් රාජපක්ෂ මහත්මයාගේ බිරිඳ. එතකොට බිරිඳගේ පදනම් හදාගත්තුවාම රටේ තියෙන දේපල දාන්න පුළුවන් දෙයක් ගිනුම් වලට. කල්පනා බලන්න. ඒ විතරක් නෙවෙයි. උකස්සා ආයෝජන බැංකුවෙන් රුපියල් ලක්ෂ 15ක් ලබා ගැනීම සහ චීන සමාගම් වලින් මුදල් ලබා ගැනීම පරීක්ෂණ කරන්න ඕනකම තිබෙනවා. උකස්සා ආයෝජන බැංකුවක් තිබෙනවා. ජනතාවගේ බඩු උකස් ගන්නවා, ආයෝජන කරන්න සල්ලි දෙනවා. ජනතාව කියලා ආයෝජනය කරනවා. ඒ සල්ලි පුෂ්පා රාජපක්ෂ පදනමට දෙනවා. මොකද්ද නීතිය? දැන් මේ කරුණු ඔක්කොම තහවුරු වෙලා තියෙන තමුන්නාසලා මොකද්ද කරමින් තිබෙන්නේ? ඒ වගේම මහජන බැංකුවට අයත් පීපල්ස් ලීසින් සමාගම විසින් හිට පාර්ලිමේන්තු මන්ත්‍රී සජින් වාස් මහතාට අයත් කොස්මික් කන්ට්‍රක්ෂන් ආයතනට කල්බදු පහසුකම් යටතේ වාහන 33ක් ලබා දී රුපියල් මිලියන 79ක මුදල් වාරික ගෙවන්න නැතුව තිබෙනවා. කෝටි 7.9ක මුදල් වාරික ගෙවන්නේ නේ. දැන් මොකද කරේ? කෙටි කාලයක් රිමාන්ඩ් එකේ හිටියා. දැන් එළියට ආවා. මම දැනගන්න කැමති එළියට ආවේ කොහොමද කියලා. තමුන්නාසලා කියන්න ඕන. තමුන්නාසලා ලොකු ප්‍රවෘත්තියක් ඇදුවා සජින් වාස් ගුණවර්ධන රජයේ සාක්ෂිකාරයෙක් වෙලා කියලා. මම අහන්න කැමති මොන නඩුවේද? නඩුවක් නැතුව සාක්ෂිකාරයෙක් වෙන්නේ කොහොමද? ලංකාදීප පත්‍රේ මම දැක්ක ප්‍රධාන ප්‍රවෘත්තියක් ගියා. සජින් වාස් රජයේ සාක්ෂිකාරයෙක්. රජයේ සාක්ෂිකාරයෙක් වෙන කරු කතානකද මොන නඩුවකද? කවර මහේස්ත්‍රාත්වරයා ඉදිරිපිටද කිව්වේ ආ රජයේ සාක්ෂිකාරයෙක් වෙනවා කියලා. කවුරු හරි ගිහිලා රිමාන්ඩ් එකට ගිහිලා හම්බ වෙනවා. හම්බෙලා ඩීල් එක දාගන්නවා. ඔයා ගාව දේපල කොච්චර තියෙනවද? මට කොච්චර දෙනවද? ඔයා කොච්චර තියාගන්නවා? ඔව්. එයා කොච්චර තියාගන්නවද? මේකනේ සිද්ධ වෙන ගනුදෙනු. ඊට පස්සේ එළියට අවිලා කියනවා රජයේ සාක්ෂිකාරයෙක් වෙන්න යනවා. මම දැනගන්න කැමති සජින් වාස් ගුණවර්ධන රජයේ සාක්ෂිකාරයෙක් වෙන්නේ මොන නඩුවේද? නඩුව කියන්න ඕන. මොන මහේස්ත්‍රාත් අධිකරණය ඉදිරිපිටද කියලා තියෙන මම මේ නඩුවේදී රජයේ සාක්ෂිකාරයෙක් වෙන්න කටයුතු කරනවා කියලා. කිසිවක් කියලා නැහැ. ඩීල් වලින් එළියට එනවා. එළියට එනවා විතරක් නෙවෙයි MSD එකෙන් ආරක්ෂාවක් දීලා තියෙනවා. මතක තියාගන්න පොලිස් භාර ඇමතුමා. ඔය ඇමතිකම දෙන ළමයෙකුට. කල්පනා කරලා බලන්න. තමුන්නාන්සලා මෙහෙම රට පාලනය කරන්නේ. මට අහන්න තියෙන එච්චරයි. MSD එකෙන්. MSD එකෙන් ආරක්ෂාව දීලා තියෙනවා. නෑ කියන්නේ. කාගෙන් ආරක්ෂා වෙන්නේ? ඇයි දුන්නේ? මේ රට තමුන්නාන්සලා පැහැදිලි කරන්න. වංචනිකයන් ඉන්නවා. වංචනිකයන් එළියට ගන්නවා. හම්බගත්තු දේපල ඇමතිවරු බෙදා ගන්නවා. ගිය ආණ්ඩුව මොනවා හරි කරලා හොරකම් කරන වැඩ කරන ගමන් හොරකම් කරලා ඩීල් වලින් හොරකම් කරලා හොරකම් කරා. තමුන්නාන්සලා හොරු බේරන්න හොරකම් කරනවා. ඒ අයට කියන්නේ කම්බ හොරු කියලා. හොරුන්ගෙත් හොරු. තමුන්නාන්සලා එහෙමනේ වෙලා තියෙන්නේ. කල්පනා කරලා බලන්න ලැජ්ජ නැද්ද මේ?
සජින්වාස් ගුණවර්ධනට තමුන්නාන්සලා කිව්වේ හෙලිකොප්ටර් තියෙනවා නේද? තියෙනවා. සිංගප්පූරු වල ගිනුම් තියෙනවා. සිංගප්පූරු හෝටල් තියෙනවා. නෝනාගේ ගිනුම් මංකත් එක්ක අපි දුන්නා. අල්ලස් මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අපේ දූෂණ හඬ සංවිධානය ගිහිල්ලා. නෝනාගේ account වල numbers එක දුන්නා සිංගප්පූරුවේ තියෙන ගනුදෙනු ටික. ඒ ඔක්කොම තියෙනවා. නම් ගම් එක්ක මුදල් ආපු විදිය, මුදල් එකතු කර එක්රැස් කරලා තියෙන විදිය, එච්චර ධනවතෙක් වෙච්ච විදිය ගැන කරලා තිබෙනවා. හැබැයි තමුන්නාන්සලා මොකද කරන්නේ? අත්තඩංගුවට ගන්නවා, ටික දවසක් වද විඳවන්න දෙනවා, ඊට පස්සේ ඇතුළට එනවා, අමාරුයි වගේ කියනවා, ඊළඟ දවසේ යනවා, එළියට එන්න හිතෙනවද කියලා අහනවා, එළියට එනවා නම් නිකම් බෑ කියනවා, මටත් සලකපන් කියනවා, එළියට ගන්නවා. මේකනේ තමුන්නාන්සලාගේ සූත්‍රය. ලැජ්ජා වෙන්න ඕන තමුන්නාන්සලා. ඊට පස්සේ ආරක්ෂාවක් දෙනවා MSD එකේ. මොකද කරලා තියෙන්නේ? එනිසා තමුන්නාන්සලා මේ වංචනිකයන් ආරක්ෂා කිරීමේ ක්‍රියාමාර්ග වලට අවතීර්ණ වෙලා තිබෙනවා. ඒ වගේම සංචාරක සංවර්ධන අධිකාරිය තුල මූල්‍ය අක්‍රමිකතාවයන් පිළිබඳව රුපියල් මිලියන 114ක් ජනාධිපති මැතිවරණට සහ ඌවපළාත් සභා මැතිවරණට යෙදුවා. සංචාරක ව්‍යාපාරය ගිහිල්ලා. සංචාරක සංවර්ධන අධිකාරිය මොකද කරන්නේ? ඡන්ද කරා මහජනගේ සල්ලි වලින්. ඒවා පිළිබඳව පරීක්ෂණ තමුන්නාන්සලා කරන්න ඕන. ඊළඟ ප්‍රධානම එක වීරකටිය ව්‍යාපෘතිය. වීරකටිය ගරු කතානායකතුමනි හැදුවා රාජපක්ෂ කෞතුකාගාරය. ඩී රාජපක්ෂ මහත්මයාගේ රූපේ ඉටියෙන් නැඹුවා. එතුමගේ මැතිනියගේ රූපේ ඉටියෙන් නැඹුවා. මිරිස් කොටපු වංගෙඩිය ගෙනත් තිබ්බා. කුරක් අංගඹරපු ගල ගෙනත් තිබ්බා. බුදියාගත්තු පැදුරු ගෙනත් තිබ්බා. තියලා කිව්වා මේක රාජපක්ෂ කෞතුකාගාරය කිව්වා. හරි. ඕන කෙනෙකුට. එතකොට වීරකටේ ව්‍යාපෘතිය. FCID විසින් කරන ලද විමර්ශනයකින් පසුව මූල්‍ය අවභාවිතාව එම මණ්ඩලයේ බාර අමාත්‍යංශ ලේකම්වරයා ලෙස ගෝඨාභය රාජපක්ෂ මහත්මයා වගකීම් යුතු බවට සනාථ වෙලා තිබෙනවා. ලිපිගොනු නීතිපති යවා තිබුණද? ඒ සම්බන්ධ කිසිදු ක්‍රියාමාර්ගයක් නැහැ. නිලධාරීන් පරීක්ෂණ කරනවා. තොරතුරු එක්ස්ප්‍රස් කරනවා. නීතිපති දෙපාර්තමේන්තුවට යවනවා. මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? තම පියාගේ ස්මාරකය ඉදිකිරීමට රජයේ මුදල් යොදා ගනිමින් සිදු කළ මූල්‍ය අපරාධයන් මිදීම සඳහා අදාළ මුදල් ආපසු ගෙවීමට කටයුතු කරන බවට පුවත්පත් අනාවරණය කළා. මම දැක්ක පත්තරවල තිබ්බ ආපහු ගිහලා සල්ලි දෙනවා කියලා. එතකොට මල්ලා ගන්න පුළුවන් හොරා කවුද කියලා. ගරු කතානායකතුමනි. ඔව් උත්තරෙත් තියෙනවා මිලියන 20ක් දුන්නා කියලා පාර්ලිමේන්තුවේ ප්‍රශ්නයක් අහනවා. ගරු කතානායකතුමනි කාගේ හරි ගෙදර ඇවිල්ලා හොරෙක් ටීවී එක උස්සයි යනවා. ඊට පස්සේ පත්තරවල පළ වෙනවා ටීවී එක හොරකම් කරලා. ඊට පස්සේ මොකද කරන්නේ? හොරා ඇවිල්ලා ටීවී එක බාර දෙනවා. දැන් මොකද කරන්න ඕන? ටීවී එකයි හොරයි දෙන්නම ගන්න ඕන. ඒක ඔච්චරනේ තියෙන්නේ. දැන් තමුන්නාන්සලා මොකද කරන්නේ? තමුන්නාන්සලා සල්ලි ටික ගෙවීමේ ක්‍රමයට ටික හරි ගෙවන්න බැරිද? දැන් තමුන්නාන්සලා ක්‍රමය ඒකනේ. මිලියන 20ක් ගෙවන්න ඉතුරු ටික තව ටිකක් ගෙවන්න. දැන් මේකට තමුන්නාන්සලාට ජනවරමක් දුන්නේ. මේකට මේ රටේ ජනතාව අපේක්ෂා කර කියලා තමුන්නාන්සලාගෙන් දැනගන්න කැමතියි. ඒ වගේම කැරන් බෝඩ් සිද්ධිය. හිටපු ක්‍රීඩා අමාත්‍යවරයාගේ උපදෙස් පරිදි කැරම් බෝඩ් සහ දාම් බෝඩ් කන්ටේනර් 16ක් ආනයනය කොට ඒ රාජපක්ෂගේ මැතිවරණ ව්‍යාපාරය සඳහා බෙදා හැරීමෙන් ලංකා සතුර සිදු කළ රුපියල් මිලියන 39ක මූල්‍ය පාඩුව තහවුරු කර ගැනීමෙන් අනතුරුව මූල්‍ය අපරාධ කොට්ටාසය විසින් නීතිපති දෙපාර්තමේන්තුවට යොමු කරන ලද ලිපිගණුව සම්බන්ධයෙන් ගෙන ඇති ක්‍රියාමාර්ග මොනවාද? ලිපිගණුව යවලා තිබෙන නීතිපති දෙපාර්තමේන්තුවට. දැන් මොකද සිද්ධ වෙන්නේ කියලා අපි තමුන්නාන්සලාගෙන් දැනගන්න කැමතියි. ඒ වගේම පොදු දේපල හානි කළා තිබෙනවා නම් මහේස්ත්‍රාත්තුමාගේ නඩු තීන්දුවන. ඔව් ඉක්මනින්ම මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළ යුතු වෙන පරීක්ෂණ අවසන් වෙලා තිබෙනවා. නමුත් නීතිපති දෙපාර්තමේන්තුව ඒව ඇද ඉන්නවා. පෝලිම් බූත් 12000ටම කැරම් බෝඩ් 12000ක් බෙදුවා. ඊටත් කන්ටේනර් 16ක 8ක 16ක විතර මේවා ගෙනල්ලා. ඊළඟ විනිමය හා සුරකම්පත් කොමිසම සභාව විසින් තාරුණ්‍යයට හෙට සංවිධානයට මුදල් ලබා දීම පිළිබඳව මේ පාර්ලිමේන්තුවේ අපි ප්‍රශ්න ඇහුවා. ප්‍රශ්න වලට උත්තර දෙනවා ලබා දීලා තියෙනවා තමයි කියලා. හැබැයි දෙන්න විදියක් නැහැ කියලා. හැබැයි පරීක්ෂණ සිදු වෙමින් තිබෙන්නේ නැහැ. ඊළඟ අලිපැටවුන් නීති විරෝධීව ළඟ තබා ගැනීම. අලිපැටවුන් සොරකම් සම්බන්ධයෙන් මේ වන විට අලි රොෂාන් ඇතුළු සිව් දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. පෞගේ කාලේ විශාල චෝදනාවක් ලක් වුණා. අලි පොත නැතු වුණා කිව්වා. මම දැක්කා හිටපු වනජීවි ඇමති සොයිසා මතුමා එක වෙලාවකදී කිව්වා ඉස්සර මට තිබ්බේ අලි හොරකම් කරන අය අල්ලන්න නෙවෙයි අලියෙක් හොරකම් කරලා අහු වුණාම මිනිහා බේරන්න වැඩ හදන්න කියලා. ඇඹිලි පිටේ පැත්තේ අලියෙක් පැහැර ගන්න ගිහලා වැලක්කුවේ කියලා වනජීවියක දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඒගොල්ලන්ට මරණ තර්ජන එල්ල කරා. එක තරුණයෙක් අත්තඩංගුවට පහර දීලා තිබුණා. කැමරාව පැහැරගෙන ගියා. අන්තිමට සොයිසා ගිහිල්ලා කැමරාවක් අරන් දීලා උඹ ඉතින් සද්ද නැතුව හිටපන් කියලා බේරගත්තා. එනිසා මේ අලි ජාවාරම විශේෂ රාජ්‍ය මැදිහත්වලා කරපු මහ විශාල බිස්නස් එකක් බවට පත් වෙලා තිබුණා.
ඒකෙන් අලි රොසන් අත්අඩංගුවට ගත්තා. හැබැයි අලි ළඟ තබාගත් මහේස්ත්‍රාත් තිලින ගමගේ ඇතුළු තවත් පිරිසක් සිට නමුත් ඔවුන්ට එරෙහිව පියවර ගන්නේ නැහැ. අලි රොසන් ඇතුළේ අලි රොසන්ගේ නඩුව නඩුකාරයෙක් අහන්න පටන් ගන්න තිබෙනවා. අලි හොරකම් කරපු නඩුකාරයෙක් අලි හොරාගේ නඩුව අහනවා. රජයට අයත් ඉඩමක් නීති විරෝධව අත්පත් කර ගැනීම. කොළඹ හතේ ගෙගිරිමාවත අංක 18 ලිපින ති රජයට අයත් ඉඩමක් බ්‍රිටිෂ් ඕවර්සීස් ප්‍රයිවට් ලිමිටඩ් සමාගමට නීති විරෝධීව අලෙවි කිරීම පිළිබඳව ගොනුව විමර්ශනය කළ අවසන් කරලා තිබෙනවා. මේ ඉඩම කවුද අත්පත් කරගත්තේ? මේ ඉඩම කොහෙන්ද ලැබුණේ? කවුද අත්පත් කරගත්තේ කියන එක පිළිබඳව සියල්ල පරීක්ෂණ කරලා අවසන් වෙලා තිබෙනවා. නීතිපති දෙපාර්තමේන්තුවට ෆයිල් එක එවලා තිබෙනවා. කිසිවක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හිටපු ජනාධිපති කාර්යාලය මණ්ඩල ප්‍රධානි ගාමිණී සනත් මහතාගේ අයිතු දේපල ඉපයීම් පිළිබඳව මුදල් විසුද්ධිකරණ පනත යටතේ විමර්ශනය අවසන් කර නීතිපතිවරයාට යවලා තිබෙනවා. මුදල් විසුද්ධිකරණ යටතේ පනත යටතේ ඒක අවසන් කරලා යවලා තිබෙනවා. මුකුත් කෙරෙන්නේ නැහැ. රත්නලංකා ආරක්ෂක සමාගමට එරෙහිව විමර්ශන අවසන් කොට නීතිපති දෙපාර්තමේන්තුවට යවලා තිබෙනවා. නමුත් කිසිවක් සිදු වෙමින් තිබෙන්නේ නැහැ. හිටපු කම්කරු අමාත්‍ය ආතවුරු සෙනරත්න මහතාගේ උපදෙස් පරිදි ක්‍රියාත්මක වූ කැනඩා ශ්‍රී ලංකා රැකියා ව්‍යාපෘතිය සිදු රුපියල් මිලියන 53ක ආක්‍රමිකතාව පිළිබඳව විමර්ශන අවසන් වෙලා තිබෙනවා. නමුත් කිසිවක් සිදු වෙමින් තිබෙන්නේ නැහැ. ඒ නිසා ගරු කතානායකතුමනි මේ වගේම ආందోලනයට තුඩු දුන්නා. අපි දන්නවා ඩුබායි බැංකුව ගිණුමක් පිළිබඳව වාර්තා පළ වෙනවා. නමුත් අපි දන්නේ නැහැ මොකද්ද දැන් මේවට සිද්ධ වෙන්නේ කියලා තමුන්නාසලා මේ පාර්ලිමේන්තුව දැනුවත් කළ යුතුයි. පත්තරවල මුල් පිටියෙන් පළ වෙනවා මෙච්චර ගිණුම් හොයාගත්තා කියලා. නමුත් ඒ කිසිවක් ගරු නියෝජක කතානායකතුමනි ඉදිරියට විමර්ශන සිද්ධ වෙමින් පවතින්නේ නැහැ. ඒ වගේම ගරු නියෝජක කතානායකතුමනි දූෂණ හඬ සංවිධානයේ අපි විසින්ද විශාල චෝදනා ගොනු කරලා විශාල පරීක්ෂණ සඳහා තොරතුරු ඉදිරිපත් කළා තේ පිළිබඳ කිසිවක් සිද්ධ වෙමින් තිබෙන්නේ නැහැ. ඒ අතර තමයි ගරු නියෝජක කතානායකතුමනි වැදගත්ම මේ වංචාවේ දූෂණේ ප්‍රතිමූර්තිය බවට පත් වී තිබෙන මේ ගනුදෙනු වල ප්‍රතිමූර්තිය බවට පත් වී තිබෙන ඇවන්ගාඩ් ගනුදෙනු. ඒකේ නඩුව පිළිබඳව ඉතා හොඳින් අපි දන්නවා. බී වාර්තාවක් විතරයි ගාල්ල උසාවි මහේස්ත්‍රාත් අධිකරණයේ තිබෙන්නේ. මේ මහේස්ත්‍රාත් අධිකරණය ගිහලා නීතිපතිවරයා කිව්වා නඩුවක් පවරන්න කරුණු නැහැ. මුදල් විසුද්ධිකරණ පනත යටතේ පරීක්ෂණ කරන්න කියලා. ඒ නිසා මෙතන නඩුවක් නැහැ. ඒක හරි පැහැදිලි. ඇවන්ගාඩ් ගනුදෙනුවේද මොකද සිද්ධ වුනේ? මේ ඇවන්ගාඩ් ගනුදෙනුව ගරු නියෝජක කතානායකතුමනි ලංකාවේ සිදු වී තිබෙන මූල්‍යම සහ අපරාධෙම බරපතලම ගනුදෙනුව තමයි මේ ඇවන්ගාඩ් ගනුදෙනුව. ඒ නිසා මේ ඇවන්ගාඩ් ගනුදෙනුව කරුණු ආරක්ෂා කරන තමුන්වන්සේලා. ඒ විතරක් නෙවෙයි නැවත අවි නැව් අත්අඩංගුවට ගන්නවා. නැවත නිදහස් කරනවා. මා මේ පාර්ලිමේන්තුවේ ඇහුවා ගරු අගමැතිතුමා පිළිතුරක් ලබා දුන්නා මොකටද? ඇවන්ගාඩ් ගනුදෙනුවේදී ඇවන්ගාඩ් පරීක්ෂණයේදී එළිවී තිබෙනවාද ගාලු වරායේ තියාගෙන ඉන්න ලද ගිනි අවි වලට රජයෙන් බලපත්‍රයක් ලබා දීලා තිබෙනවාද කියලා. මොකද්ද තියෙන්නේ? හැන්සාඩ් එක බලන්න එදා අගමැතිතුමාගේ පිළිතුර. අගමැතිතුමා කියනවා ගාලු වරායේ අවි තබාගෙන තිබුණු කිසිදු අවියකට ශ්‍රී ලංකා ආණ්ඩුවෙන් බලපත්‍රයක් ලබා දී නොමැත. එහෙනම් ශ්‍රී ලංකා ආණ්ඩුවෙන් බලපත්‍රයක් ලබා දී නැත්නම් නීති විරෝධී අවියවුද? මේක තමයි අගමැතිතුමාගේ ප්‍රකාශය. ඊට පස්සේ අගමැතිතුමා නැවත කියනවා නීතිපතිවරයා විසින් අධිකරණයට කියලා තියෙනවා අප ගිනි අවි ආඥා පනත යටතේ හෝ පුපුරු ද්‍රව්‍ය ආඥා පනත යටතේ හෝ නඩුවක් පැවරිය නොහැක කියලා. ඒ උත්තරේ එක තැනක කියනවා මොකද්ද? ඒ උත්තරේ එක තැනක කියනවා මේ කිසිදු ගිනි අවියකට බලපත්‍රයක් නැහැ කියලා. ඒ පිළිතුරේම තව තැනක් කියනවා අපරාධ නඩුවක් දාන්න බෑ කියලා. ඒතර මොකද්ද මේ සිද්ධ වෙලා තිබෙන්නේ? එක්ක එතුමගේ එක හරියන්න ඕන. දෙක වරදින්න ඕන. එක්ක දෙක හරියන්න ඕන. එක්ක එක වරදින්න ඕන. දැන් වෙලා තියෙන්නේ 1 2 දෙකම හරියන්න බෑ. ඒ නිසා ඇවන්ගාඩ් ගනුදෙනුව පිළිබඳව අග්‍රාමාත්‍යවරයා මේ පාර්ලිමේන්තුවට කරලා ප්‍රකාශ සත්‍යයි. ඒකයි සිද්ධ වෙලා තිබෙන්නේ. ඒ නිසා හරි පැහැදිලි මේ අය මොන දිශාවට රිංගන්න සමත් වෙලා තිබෙනවද කියලා අපි දන්නවා. ගරු නියෝජක කතානායකතුමනි. ඇවන්ගාඩ් නිස්සංක සේනාධිපති මුණ ගැහෙන්න ඕන කියලා අපිට කතා කරා. මංගල සමරවීර එමතුමා දන්නවා කවුරු හරහාද කතා කරේ කියලා. මම එතුමගේ නම කියන්නේ නැහැ දැන්ට. අපිව හම්බෙන්න ඕන කියලා කිව්වා. අපි එක උත්තරය දුන්නේ. අපිට නිස්සංක සේනාධිපතිත් එක්ක මුණ ගැහිලා කතා කරන්න කිසි දෙයක් නැහැ. ඔබට කියන්න තියෙන දේ ගිහිලා CID එකට කියන්න. අපි උත්තර දෙනකොට එහෙම ජනාධිපති මුණ ගැහෙනවා. ඇමතිවරු මුණ ගැහෙනවා. රැට පාටි දානවා. ලැජ්ජ නැද්ද? අපි අහන්නේ මෙච්චරයි. ඒ නිසා තමුන්නාන්සලා නිකම් මුදල් වලට මිලදී ගත හැකි බහඬ මිනිස්සු නෙවෙයි. තමුන්නාන්සලා කොහොමද මිනිස්සු වෙන්නේ? පොලේ තොග ගානට බටු කුණුම් විකුණනවා. වැල් ඔය හැමෝම නෙවෙයි. මා දන්න කීප දෙනා මම ඇස් වලින් බල කියන්නේ. හරිද? දීවරේ වැල්ල ගාව මාළු නරක් වෙමින් එනකොට තොග ගානට මාළු විකුණනවා.
පොළට ගිහිල්ලා පොළ අවසන් වෙමින් එනකොට වේලිච්චි බටු ටික තොග ගන්නට විකුණනවා. තමුන්නාන්සලත් ඒ වගේ කුණු බහඬ වගේ මිකිලින මිනිස්සු. ටික දෙනෙක් ගඳයි. ඒ ගඳ දැනෙන්නේ සංවේදීතාවයක් තියෙන මිනිස්සුන්ට විතරයි. කල්පනා කරලා බලන්න. ඔව්. ඔව්. මේ දැන් ඔබතුමාලගේ පක්ෂෙනුත් ඔහොමයි නිර්මාණය කරලා පස්සේ හැබැයි මේ පැත්තට ගියා. ඉතින් එහෙම අයත් නිර්මාණය වුණා ජනතා විමුක්ති පෙරමුණ. ආයි ප්‍රෙස් එකක් තියන්නේ නැද්ද? ජනතා විමුක්ති පෙරමුණෙන් ඔහොමයි එකක් කියන්න. ඒ නිසා තමයි පොඩ්ඩක් හෝ ගඳක් තැවරිච්ච කෙනෙක් අපි තියාගන්නේ. ඒකයි එලවන්නේ. හැබැයි තමුන්නාන්සලා මුල් පේලිය වාඩි කරවලා සර්ුත් කියන ලැජ්ජයි. ඒකයි ලැජ්ජ වෙන්න ඕනේ. ඊට පස්සේ පිටිපස්සට වෙලා ඉඳලා ඔය වගේ කෑල්ලක් දානවා. ඇයි ගිහිල්ලා කියන්න එපා හෙට්ටිපොලට මමත් මොකක් හරි පාර්ලිමේන්තුව කරා කියලා. ඔච්චරයි. ඔව් ආසනේ පක්ෂයෙන්ම ගියපු කෙනා ඇමති වෙලා එහි. තමුන්නාන්සලා හුල්ලන ඔතෙන්ට වෙලා පුටුවේ කැරක් කැරකි. පව්. එච්චර මට කියන්න තියෙනවා. මම එතුමා ගැන කතා ඇත්තටම ගඳයි ඒ නිසායි මම කතා කරේ නැත්තේ. ඒ ගැන වෙනම අපි දවසක් කතා කරන්න. මුදල් නිවාස ඉදිකිරීම අමාත්‍යාංශයේ කාරක සභාව විවාද වෙනවනේ. ඒ විවාදේ අපි කාරක සභාව අවස්ථාවට දාන්න නැතුව කාරක සභාවේ අර පොදු කාරක සභාවලට දාන්න නැතුව පාර්ලිමේන්තුවේ දවසක විවාදයක් අපි ඉල්ලලා තියෙන එකට. අපි න්‍යාය පත්‍රය හදන්නේ එහෙම. එදාට බලාගමු දේශප්‍රේමී මහතුරුන්ගේ ගෙහිලි. ඒ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ සාමාන්‍ය තත්වයක් නෙවෙයි. අපේ රටේ ජනගහනයෙන් 42% ආණ්ඩුවම කියනවා දෛනික ආදායම දවසක ආදායම ඩොලර් 2කට අඩුයි කියලා. එහෙනම් අපේ රටේ ජනගහනයෙන් 42% ජීවත් වෙන්නේ දවසකට රුපියල් 280කට වඩා අඩුයි. එහෙම රටක් නේ. අපේ රටේ ඈත ගම්මාන වලට ගියොත් එයාට ජීවත් වෙන්න විදිහක් නැහැ. ඒගොල්ලෝ තමන්ගේ කනකර උකස් තියලා තමයි දරුවට පාසල් බෑග් ටික අරන් දෙන්නේ. තමන්ගේ මෝටර රථය පුට් සයිකලේ වතුර මෝටරේ බට ටික උකස් තියලා තමයි කුඹුරට තෙල් ගහගන්නේ. ඒ මිනිස්සු ඉස්පිරිතාලට ගිහට බෙහෙත් පෙත්තක් නැහැ. අද අපේ රටේ ලේ කාන්දු කරන වකුගඩු රෝගේ හැදුනට පස්සේ ලේ මාරු කරන ලේ කාන්දු කරන උපකරණ නැහැ. ආණ්ඩුව සෞඛ්‍ය අමාත්‍යාංශයේ චක්‍රලේඛනයක් කවලා තිබෙනවා. මට මතක විදිහට අවුරුදු 48. අවුරුදු 48ට වඩා වැඩි අයගෙන් ලේ කාන්දු කරන්නේ නැහැ කියලා. අවුරුදු 48ට වඩා වකුගඩු රෝගීන් විතරයි ලේ කාන්දු කරන්නට ලක් කරන්නේ. 48ට වඩා වැඩි අය මැරෙන්න අත්තරලා තිබෙනවා. එහෙම රටක් මේක. එහෙම රටක තමයි තමුන්නාන්සේලා මේ මහා ජනයා එක් රැස් වී එකතු කරන මහා ධනය ෆුට්බෝලයක් වගේ එහෙට ගහමින් මෙහෙට ගහමින් සෙල්ලම් කරමින් තිබෙනවා. ඒ නිසා තමුන්නාන්සේලා මේ මහා ජනයා මත පටවා තිබෙන පීඩනේ විශාල පංගුවක් තමුන්නාන්සේලාගේ ආර්ථික ප්‍රතිපත්ති වගේම මේ මහා ජනයාගේ දේපල කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කිරීම බලපාලා තිබෙනවා. මේ පොඩි කාලයක් නෙවෙයි. ආසන්න වශයෙන් ගත්තොත් පසුගිය දශක 3ක අපේ ජීවිත කාලය අපිට මතක කාලේ තමුන්නාන්සලා මේ රටේ ධනෙ කොච්චර එක්රැස් කරගෙන තිනවද? සාමාන්‍ය ගමේ පුට් සයිකලෙන් ගිහපු ප්‍රාදේශ සභා සභාපති ඒ ගම ඇතුළේ මන්දිර හදන විදිය වාහන හදන විදිය සාමාන්‍යයෙන් ගාල්ලි තේදළු කන්ටේනරයෙන් ඇදපු කන්ටේනර් මහා ධනවතුන් වෙච්ච විදිය අනුරාධපුරේ ගොවි ජනයාට වතුර දෙන්න හදන පොකුණේ කෝටි ප්‍රකෝටි ගණන් හොරා කාලා පොකුණු පියාල ලෙස හංවඩු ගෙහිච්ච අය මේ රටේ ජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් එක්රැස් කරගෙන තියෙනවා. සාමාන්‍ය දරුවන් ඕකත් නියෝජ්‍ය කතානායක සාමාන්‍ය දරුවන්ට සාමාන්‍ය පුරවැසියන්ට ආහාර වේලක් නැත්නම් පිරිසිදු වතුර ටිකක් නැත්නම් තුන් වේලට කන්න විදියක් නැත්නම් ඇඳුමක් සරමක් කිරුණාම සරමක් ගන්න විදියක් නැත්නම් සෙරප්පු දෙකක් කැඩුනාම සෙරප්පු දෙකක් ගන්න විදියක් නැත්නම් තමුන්නාන්සලා මේ දූ කෙලින්නේ කාගේ ධනයත් එක්කද? ඒ නිසා අපි තමුන්නාන්සලාට කියන්නේ අඩුම තරමේ මේ පාලනය වත් දැන් පෙන්눔 කරලා තිබෙන්නේ නම් තමුන්නාන්සලා මේවා හොයන්න උත්සාහ කරන වෙනුවට ඒවා කරේ කොහොමද කියලා බලලා ඒකෙන් අත්දැකීම් අරගෙන කොහොමද කරන්නේ කියලා බලන්න තමයි තමුන්නාන්සලාගේ මෙදියත් වීම වෙලා තිබෙන්නේ. ඒ නිසා තමයි බොහෝ පිරිසක් මේ මහජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් එක්රැස් කිරීමේ සාපෙන් තමුන්නාන්සලාට මිදෙන්න පුළුවන් කමක් නැහැ. අපි කවුරුත් අවුරුදු දහස් ගණන් ජීවත් වෙන මිනිස්සු නෙවෙයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. අවුරුදු 70 80 ජීවත් වෙන්නේ. මේ කාලය තුල අපි හැම කෙනාටම ඉපදෙනවා අධ්‍යාපනයක් තියෙන්න ඕන ආදාය මාර්ගයක් තියෙන්න ඕන නිවාසයක් තියෙන්න ඕන සෞඛ්‍ය සේවයක් තිබෙන්න ඕන විනෝදාංශයක් තියෙන්න ඕන මානසික සුවයක් තිබෙන්න ඕන හොඳ රාජ්‍ය කළමනාකරණයක් තියෙන්න ඕන මිනිස්සුන්ට. හැබැයි ඈත ගම්වල මිනිස්සු මැරෙනවා
කෙහෙල් ගස්වල පරඬැල් වගේ. ඔහි ඉපදිනවා, ඔහි වේලෙනවා, ඔහි මෙරලා යනවා. තමුන්නාන්සලා මේ මිනිස්සුන්ගේ දහඩියෙන් එකතු කරන ධනය. මේ ධනය නිකන් එකතු වෙන්නේ නැහැ. තේවත්තේ දළු තිබ්බට වැඩක් නැහැ. ගල්වලේ ගල් තිබ්බට වැඩක් නැහැ. පොල් ගහේ පොල් තිබ්බට වැඩක් නැහැ. මිනිස්සු මේවා මැදිහත් වෙලා කඩන්න ඕන. තේවත්තේ දළු කඩන මිනිහා තමන්ගේ ශ්‍රමයේ වගුල්ලා දළු කැඩුවොත් තමයි රටේ ජාතික ධනය ඇති වෙන්නේ. කුඹුරට මිනිහා බැහැලා ඒ නිෂ්පාදනයට අවතීර්ණ වුණොත් තමයි විනිෂ්පාදනයේ රටේ ජාතික ධනය උත්පාදනය කරන්නේ. මහා සාගරයක් තිබ්බට වැඩක් නැහැ. මහා මාළු සම්පතක් තිබ්බට වැඩක් නැහැ. දීවරයේ මුහුද ගිහිල්ලා ඒ මාළු ටික එක්රැස් කරගත්තොත් තමයි ජාතික ධනය ඇති වෙන්නේ. මහා ගලක් තිබ්බට වැඩක් නැහැ. ඒ ගල කඩලා අවශ්‍ය ඉදිකිරීම් ක්ෂේත්‍රය දුන්නොත් තමයි මහා ජාතික ධනය ඇති වෙන්නේ. මේ රටේ ජාතික ධනය උත්පාදනය කරන්නේ මේ රටේ වැඩ කරන ජනතාව. වැඩ කරන ජනතාව උත්පාදනය කරන ජාතික ධනය තමුන්වහන්සේලා කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරනවා. හොරකම් කරනවා, හොරු ආරක්ෂා කරනවා. අවුරුදු දශක 3ක අත්දැකීම මේක. ඒ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ වත්මන් පාර්ලිමේන්තුවට පැවරී තිබෙන්නේ මේ කාලයේ විසින් හෝ වෙන වෙන සිදුවීම් විසින් හෝ යටපත් කරන්න කිසිසේත්ම ඉඩ දෙන්නේ නැතුව මේ ව්‍යායාමී මේ වංචනිකයන් එළිදරව් කොට මේ වංචනිකයන් නීති හමුවට පමුණුවා වංචනිකයන් දඬුවම් ලබා දී මේ දේපල යලි අත්පත් කරගන්න තෙක් ඉදිරියට ගෙන යන බව සහතික කරමින් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මම නතර වෙනවා. බොහොම ස්තුතියි ඔබතුමාට.